समन्ता चक्रवालीसु अत्रा गच्छन्तु देवता सद्धम्मं मुनिराजस्स सुनन्तु सग्गमुखदं धम्मस्सवनकालो अयं भदन्ता धम्मस्सवनकालो अयं भदन्ता धम्मस्सवनकालो अयं भदन्ता नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स जानतो अहं भिक्खवे पस्सतो आसवानं खयं वदामि नो अजानतो नो अपस्सतो ति श्रद्धावंत हिम्मतुनि मे पिंगवत पिरिस अद मे रात्रि काले बुदुरणवंसी वदाले උතුම් දහම් කාරණා කිහිපයකට සවන් දෙන්නටයි සූදානම් වන්නේ. පින්වතුනි මේ ලෝකෙට බුදු කෙනෙක් පහළ වෙන ඉතාම කලාතුරකින්. කලාතුරකින් පහළ වෙච්ච බුදු කෙනෙකුගේ ධර්මයක් කෙනෙකුට ඇහෙනවා කියන්නේ මනුස්ස ලෝකයේ ඉපදිච්ච මිනිසෙකුට ලබන්න පුළුවන් වටිනාම අවස්ථාවක්. බුදුරජාණන් වහන්සේ නමකගේ ධර්මයක් තුළින් තමයි පින්වතුනි අපට මේ ලෝකේ සසර ගමන් කරන මේ දුක්ඛිත ස්වභාවයේ ඉක්මන ප්‍රතිපදාවක් අපතුලින් උපද්දවා ගන්න පුළුවන්කම ලැබෙන්නේ. බුදුරණවහන්සේ නමකගේ අවශ්‍යතාවය තියෙන්නේ බුදුරණවහන්සේ නමකගේ ධර්මීය අවශ්‍යතාවය තියෙන්නේ මේ ලෝකයේ තුල සැබෑ සැනසෙල්ලක් කිසිම දෙයකින් ලබන්න බැරි නිසා. අපි අපේ ජීවිතයේ සැනසෙල්ල හොයාගෙන විවිධාකාර දේවල් පස්සේ පිට ගමන් කරනවා. අපි පුංචි කාලේ ඉපදිච්ච දවස් ඉඳලා මරණ මංචකේ දක්වාම අපේ ජීවිතයේ සැනසෙල්ලකට අපි මේ හැම දෙයක්ම කරනවා. අපේ ජීවිත සතුට කරන්නට. නමුත් වින්වදින අපි මේ කරන සෑම ක්‍රියාවක්ම අස්තිර පදනමක් මත තියෙන්නේ කියලා අපි හිතන්නේ. අපි පුංචි කාලේ ඉඳලා වයසට යනකම්ම ඉගෙනගෙන රස්සාවල් කරලා සල්ලි හම්බ කරලා ගෙවල් දරුවල් හදලා ධර්මවල පෝෂණය කරලා මේ හැම දෙයක්ම කරන දේ තුළ පදනම අස්තිර බව අපට තේරෙන්නේ නැහැ. ඒ විදිහට අපි නොසිතන නිසා අපේ ජීවිතේට විවිධාකාර ප්‍රශ්න අරබුද එනකොට අපි තුල මොකද වෙන්නේ? දුක, සොම්නස, පසුතැවීම ඇති වෙනවා. ඒ වගේම තමයි පින්වතුනි අපි මේ සියලු දේවල්ම කරන්නේ විශාල ආශාවල් විශාල බලාපොරොත්තු පොදි බෙදගෙන. එතකොට මේ බලාපොරොත්තු පොදි බෙදන් කරන අපේ ජීවිතේ අපි කාටවත් නොතැනින්න නොතේරින්න සමහර විට මරණය අපි කරා යන්න පුළුවන්. එතකොට අපි තුල තිබිච්චර බලාපොරොත්තු සියල්ලක් මොකට අතහරින්න වෙනවා. නමුත් අපි හිතුවේ නෑ අපට එවැනි දෙයක් වේවි කියලා. ටිකක් හිතලා බලන්න පින්වතුනි. අපි මෙච්චර දෙයක් කරන්නේ ජීවිතේ ලස්සන කරගන්න අනාගතයේ මෙච්චර කාලයක් ජීවත් වෙවි කියලා උපකල්පනය කරලා. හැබැයි පින්වතුනි අපේ උපකල්පනයක් විතරයි. අපි කාටවත් කියන්න පුළුවන්ද තව කොච්චර කාලයක් ජීවත් වෙවිද කියලා කියන්න බෑ. තව සුළු මොහොතකින් මැරෙන්න පුළුවන්. එතකොට එහෙනම් අපි අපේ ජීවිතේ බලාපොරොත්තු පොදි බෙදන් කරන හැම දෙයක්ම තව සුළු මොහොතකින් නැති වෙන්න පුළුවන්. හැබැයි අපි මරණින් මත්තේ අපේ ජීවිතේ තවත් ගමනක් තියෙනවා. දැන් මැරෙන්න කලින් මේ ජීවිතය විතරක් නෙමෙයි මරණින් මත්තේ අපේ ජීවිතේ තව ගමනක් තියෙනවා. හැබැයි අපි ඒක ගැන හිතන්නේ නැහැ. අපි හිතන්නේ මේ මැරෙන්න කලින් ජීවිතේ
ගැන විතරයි. හැබැයි අපි ඒකත් ඒ විදිහට හිතලා කටයුතු කරන්නේ අපේ ජීවිතයේ තියෙන උපකල්පනයක් නිසා විතරයි. අසම්භාවී ක්‍රියාවක්. ඒ කියන්නේ අපි මෙච්චර කාලයක් ජීවත් වෙවි කියලා උපකල්පනයකින් විතරයි අපට ඒ දේ කරන්න තියෙන්නේ පින්වතුනි. අපි ඒක උපකල්පනයකින් ඒ දේ කරන්නට ඕන. නොකර ඉන්න කියන එක නෙමෙයි බුදුරණවහන්සේ දේශනා කරන්නේ. හැබැයි අපි දැනගන්නට ඕනේ, අපි දැනගෙන කරන්නට ඕනේ. අපි කොයි මොහොතක හරි මේ සියල්ලක් අපට අතහරින්න වෙන බව. අපට කොයි මොහොතක හරි මේ සියල්ලක් අතහරින්න වෙනවා නම් ඒ අතහරින්න වෙන මොහොතේ අපට තියෙන අතහැරීමේ හැකියාව. තව දවසකින් අපට ඒ දේ උරුම වෙන්න පුළුවන්. තව දවසකින් අපට අපි කරා මරණය එන්න පුළුවන්. එතකොට අපට පුළුවන්කම තියෙනට ඕනේ අපි පොදි බඳගත්ත බලාපොරොත්තු ටික අපට එකතු කරගත ධනය අපේ ඥාති නම්බුනාම උගත්කම් මේ සියල්ලක්ම ඒ ක්ෂණේ අතහරින්න පුළුවන්කම තියෙනට ඕනේ. අපට මේ අතහරින්න හැකියාව නැතිනම් අපි දාලා යන්නේ පිංගුතු නෙමෙයි. මොකද වෙන්නේ? අපට අපේ ධනය අතහරින්න බැරි නම් අපිට අපේ බලාපොරොත්තු අතහැර ගන්න බැරි නම් අපට අපේ වස්තු අතහැර ගන්න බැරි නම් අපි ඒකෙන් ඒක අල්ලගෙනමයි මැරෙන්නේ. බැරලා ගිහලා මොකද වෙන්නේ? එතනම ඇවිදලා උපදිනවා. එක්ක පෙරේතෙක් වෙනවා. නැත්තම් බල්ලෙක් බලලෙක් තිරිසනේ මෙන්න මේ ජීවිතයකට එනවා. ඇයි එහෙම වෙන්නේ? අපට ඒක අතහැර ගන්න බෑ. අපි ජීවිතේ මුලින් ඉඳලා පුරුදු කරේ නැහැ අතහැරීම කියන එක. අපි ජීවිතේ මුලින් ඉඳලා පුරුදු කරේ නැහැ අතහැරීම කියන එක. අපි ඒක පුරුදු නොකරන්න හේතුව තමයි පින්වතුනි අපි ජීවිතයේ සත්‍ය ස්වභාවයේ තේරුම් අරගෙන කටයුතු කරේ නැහැ. ජීවිතයේ සත්‍ය ස්වභාවයේ තේරුම් අරගෙන කටයුතු කළා නම් අපට එතෙන් යනකොට මරණය අපි කරා යනකොට අපට අතහැරීමේ හැකියාව අපි තුර තියෙනවා. අන්න පින්වතුනි මෙන්න මේකට බුදුරණවහන්සේගේ ධර්මය උපකාර වෙනවා. බුදුරණවහන්සේගේ ධර්මයේ තියෙන පින්වතුනි ඕන මොහොතක තමන්ගේ ජීවිතේ නොබියව හිත නොසැලී සත්‍ය දකිමින් මුහුණ දීමේ හැකියාවක් ඇති කරලා දෙන එක. ඒකයි බුදුරණවහන්සේගේ ධර්මයේ තුල සත්‍ය ගවේෂණය. බුදුරණවහන්සේගේ ධර්මයේ තුල කියලා දෙන්නේ පින්වතුනි සත්‍ය ගවේෂණය. මේ සත්‍ය ගවේෂණය කියන කාරණාව සත්‍ය හොයනවා කියන කාරණාව නොදන්න නොදැක කරන එකක් නෙමෙයි. දැන් අපි අද ගොඩක් කලාවට යමක් කරන්නේ දන්නේ දකින්නේ නැතුව. ඒක අපේ ජීවිතයේ ඇත්තටම ඒ අපි කරන වැඩපිළිවෙලක අපි මෙහෙම දෙයක් වේවි කියන අපේක්ෂාවක අපට තියෙනවා. නමුත් බුදුරණවහන්සේගේ ධර්මයේ තියෙන්නේ මෙහෙම දෙයක් වේවි කියන අපේක්ෂාවෙන් කරන දෙයක් නෙමෙයි. බුදුරණවහන්සේ වදාළ ධර්මයේ තියෙන්නේ මෙහෙම කරොත් මෙහෙම වෙනවා කියලා දැනගෙන දැකගෙන පුරුදු කරන වැඩපිළිවෙල. ඥානතු වහම් වික්කේ පස්සතු ආසවණක් කයම දාන. දැනගෙන දැකගෙන යන වැඩපිළිවෙලක් තියෙන්නේ. එහෙනම් පින්වතුනි අපි ඉස්සරලාම බුදුරණවහන්සේ නමක් බුදුරණවහන්සේ නමකගේ ධර්මයක් අපේ ජීවිතේට ඇති කරගන්න ඕන අවශ්‍යතාව අපි ඉස්සෙල්ලාම තේරුම් ගන්නවා. අපි මෙන්න මේ අවශ්‍යතාවය තේරුම් ගත්තේ නැත්නම් අපට බුදුරණවහන්සේගේ ධර්මයේ තුලින් සැබෑ ප්‍රයෝජනය ගන්න බෑ. අපට බුදුරණවහන්සේගේ ධර්මයේ කුමක් පිණිසද අවශ්‍ය වෙන්නේ? මේ දීර්ඝ සංසාරයක් ගමන් කරන සසරේ අස්තීර පදනමක් එක්ක ගොඩනැගිත ජීවිතේ අස්තීර පදනමක් එක්ක ගොඩනැගිච්ච ජීවිතේ තමන් තුලට සැනසෙල්ලක් ඇති කරගන්න. දැන් අපි පින්වතුනි අපේ ජීවිතේ මරණාසන්න වෙනකොට මරණය කරලා ලං වෙනකොට අපි තව කෙනෙකුට කිව්වට අනේ මට මොනව හරි කියලා මාව මේ දුකෙන් නිදහස් කරන්න කියලා කරන්න බෑ. දෙවියෙකුට කරන්නත් බෑ. බුදුරණවහන්සේ කරන්නත් බෑ. කාටවත් කරන්න බෑ. අනුම අපේ හිතේ සහනයක් ඇති කරලා දෙන්න කියලාවත් කරන්න බෑ කාටවත්. අපි එතෙන් යන්න කලින් අපි එතෙන් යන බව තේරුම් අරගෙන අපි තුල සැනසීම ඇති කරගන්න ප්‍රතිපදාව කරන්න ඕන.
අපි ඒක තේරුම් අරගෙන අපි තුල අපි සැනසීම ඇති කරගන්න ප්‍රතිපදාව කරන්නට වන්. අන්නේ සඳහා සමයි බුදුරජාණන් වහන්සේ නමකගේ ධර්මයේ තියෙන්නේ. ඒ බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ අපි හරියට ඇහුවොත් එහෙම අපි මේ බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ අපේ ජීවිතයේ ප්‍රශ්න නිසා හෙව්වොත් එහෙම. දැන් බුදුරජාණන් වහන්සේගේ ධර්මයට අපි එන්නේ වෙන දෙයකට නෙමෙයි අපේ ජීවිතයේ තියෙන අරමුදේ නිසා. අපේ ජීවිතයේ මේ තියෙන ප්‍රශ්නේ නිසා. අපේ ජීවිතයේ තියෙන සැබෑ සැනසෙල්ලක් නැතිකම නිසා. අපි හිතන්නේ සැබෑ සැනසෙල්ලක් තියෙනවා කියලා. සැබෑ සැනසෙල්ල තියෙන්නේ පින්වතුනි අපට සත්‍ය වැහිලා තියෙන හැම විතරයි. සත්‍ය වැහිලා තියෙන හැම විතරයි අපට මේ සැනසෙල්ලක් ඇති බව ප්‍රකට වෙන්නේ. සත්‍ය අපි තුලින් ඉස්මතු වෙනකොට අපි දැන් විඳින සැනසෙල්ල නැහැ. අපි දකින්නේ නැහැ පින්වතුනි, අපට වැටහෙන්නේ නැහැ පින්වතුනි මේ අනිත්‍යයි දුකයි අනාත්මයි කියන ස්වභාවය. අපට වැටහෙන්නේ නැහැ මේ ජීවිතේ මේ පදනමක් මත තියෙන්නේ කියලා. ඒක නිසා මොකද වෙන්නේ? අපි කාමයන්ගේ ආස්වාදයක භුක්ති විඳිනවා. කාමයන්ගේ ආස්වාදයට ගැළිලා, කාමයන්ගේ ආස්වාදයට යට වෙලා, කාමයන්ගේ ආස්වාදයෙන් ගැලවෙන්න බැරි විදිහට අපි භුක්ති විඳිනවා. අපි අපේ ජීවිතයේ සත්‍ය දකින්න නැති නිසා. හැබැයි මේ සත්‍ය කවදා හරි ජීවිතයට උරුම වෙනවා. එතකොට අපට තේරෙනවා මේ ආස්වාදයේ සැබෑ හරයක් නැහෙනි කියලා. නමුත් එතකොට අපට සත්‍ය දැකීමේ හැකියාව නැහැ. සත්‍ය දකින්න ඕන විදිහට අපි හිත දියුණු කරලා නැහැ. සත්‍ය දකින්න ඕන විදිහට අපි කල්පනා කරලා නැහැ. සත්‍ය දකින්න ඕන ධර්මය අපි අහලා නැහැ. අන්නේ ඒ වෙනකොට අපි ප්‍රමාද වෙන්නේ. බුදුරණන් වහන්සේ මේකට උදාහරණයක් කියලා. ඒ තමයි පින්වතුනි කුෂ්ඨයක් හැදිච්ච කෙනෙකුට, කුෂ්ඨය කියලා කියන්නේ පින්වතුනි මේ සමේ හටගත් විකෘතියක්. එතකොට මේ කුෂ්ඨය හැදුනට පස්සේ කුෂ්ඨයේ හරි වේදනයි. කුෂ්ඨයේ වේදනාවක් වෙන්නේ ඇයි? සම විකෘති වෙච්ච නිසා. එතකොට මේ වේදනාව නිසා මොකද කරන්නේ? වේදනාව නැති කරගන්න කසනවා අපි. හැබැයි කසනකොට වේදනාවක් නෑ, හරිම සැපයි. කසන්න සැපයි. මොකද හේතුව? අර කුෂ්ඨය කියන විකෘතිය නිසා, සමීයතගත විකෘතිය නිසා අපි ඒකට ප්‍රතිචාරයක් දක්වන්න හොයනවා මොනෝ ක්‍රමයක්. අන්න අපි ඒකට කසනවා. හැබැයි කසන්න සැපයි. කැසෙල්ල ඉවරනට පස්සේ මොකද වෙන්නේ? කුෂ්ඨේ තිබුණට වඩා වැඩි වෙනව නේද? විශාල දුකක් කරා යන. නමුත් නුවණ තියෙන කෙනෙක් මොකද්ද කරන්නේ? නුවණ තියෙන කෙනා දැනගන්නවා මේ වේදනාව තියෙන්නේ, මේ කැසිල්ල තියෙන්නේ මේ සම විකෘති තත්වයකට පත් වෙච්ච නිසා. සම විකෘති තත්වයකට පත් වෙච්ච නිසා මේ කැසිල්ල තියෙන්නේ. එහෙනම් කසන එක නෙමෙයි හරි වැඩේ. මේ සම විකෘති වෙච්ච එක දුරු කරන්න ඕන. අන්න ඒකට වෙදෙක් ළඟට, වෛද්‍යවරයෙක් ළඟට ගිහිල්ලා මේ සමෙහි වෙච්ච විකෘති දුරු කරගන්න හොයනවා. අන්න ඒකට ප්‍රතිවිහෙත් කරලා ඒක සුව කරගන්න. ඒක සුව කරගත්තට පස්සේ ඒ සමෙහි විකෘති දුරු වුණාට පස්සේ එයාට කසලා, එයාට පුච්චලා ආස්වාදයක් හොයන්න ඕනේද? ඕනේ නැහැ. මොකද අර වේදනාව නැහැ. එතකොට මේ වේදනාව තියෙන්නේ ඇයි? විකෘති සම නිසා. සම විකෘතියටපත් වෙච්ච නිසා. අන්න ඒ වගේ බුදුරණවහන්සේ උපමා කරලා පැහැදිලි කරනවා. අපි තුල තියෙනවා විකෘති වෙච්ච සංඥාව. ඒ තමයි අපි හිතන් ඉන්නේ නිට්ටයයි කියලා. අපි හිතන් ඉන්නේ සැපයි කියලා. අපි හිතන් ඉන්නේ ආත්මයි කියලා. අපි තුල මේ විකෘති වෙච්ච සංඥාව නිසා අපට තියෙන අසහනයක් තියෙනවා. බුදුරණවහන්සේ පැහැදිලි කරනවා සුඛකාමානි භූතානි. මේ ලෝකයේ සියලු සත්‍යය කැමති සැපයට. ඒ නිසා මොකද වෙන්නේ? මේ විකෘති සංඥාව නිසා සැපයක් පස්සේ යනවා. සැපයක් හොයන්න පෙළඹෙනවා. නিত্যයි සැපයි ආත්මයි කියලා ගත්ත විකෘතිය නිසා, සත්‍ය මතට පැමිණෙන්නේ නැති නිසා, සත්‍ය හොයන්නේ නැති නිසා ආසා ආස්වාදයක් හොයනවා. එතකොට මින්වතුනි ආස්වාදයක් හම්බ වෙනවා. අන්න බුදුරණවහන්සේ පැහැදිලි කරනවා ඇහින් රූප දැකලා විඳින ආස්වාදය, කනට ශබ්ද අහලා විඳින ආස්වාදය, නාසිකා ආග්‍රහණය කළ විඳින ආස්වාදය, දිවට රස ලබන විඳින ආස්වාදය,
කයට පහස ලබන විඳින ආස්වාදේ මනසට අරමුණු ලබලා විඳින ආස්වාදේ බුදුරණාහි ප්‍රමා කරනවා අර කුෂ්ඨයේ කසන කොට ලැබෙන සැප වගේ මේකේ ආස්වාදයක් නැත්තේ නෑ ආස්වාදයක් තියෙනවා හැබැයි ආස්වාදේ තියෙන්නේ කුමක් නිසාද අර කුෂ්ඨයේ විකෘති කුෂ්ඨය කියන්නේ විකෘති ස්වභාවයක් නැත්තම් කසන කොට කොහොමවත් දුකක් නේද විකෘති වෙච්ච කුෂ්ඨය නිසා කසද්දි මොකද්ද ලැබෙන්නේ සැප අන්න නිත්‍යයි සැපයි ආත්මයි කියලා ගත්ත විකෘතිය නිසා අපි සැනසෙල්ලක් අස්වසෙල්ලක් අපිට හොයන්න යන්න වෙනවා මොකෙන් හරි අන්න හොයනකොට අපට සැපයක් ආස්වාදයක් ලැබෙනවා පංචකාමයන්ගේ ඒ ආස්වාදයි භුක්ති විඳිනවා අපි මේ ආස්වාදයේ භුක්ති විඳින්න පින්වතුනි සිතින් කයින් වචනයෙන් රාගයෙන් දේශයෙන් මොහෙන් යුක්තව තව තවත් අකුසලයකට පත්වෙන තව තවත් දුක කරා යන විදිහ හේතු සකස් කරගන්න අර කුෂ්ඨයේ එන්නෙන්න වැඩි වෙනවා වගේ එතකොට මේ විදිහට වෙන්නේ ඇයි අර සමෙහි විකෘතිය කුෂ්ඨය වගේ අපි ජීවිතයේ සත්‍ය හොයන්නේ ජීවිතේ සත්‍ය නොසොයන නිසා සත්‍ය හොයනවා නම් මේ ප්‍රශ්නේ නෑ අපි සත්‍ය හොයන්නේ නෑ පින්වතුනි ජීවිතේ සත්‍ය හොයන්නේ නැති නිසා අපි නිත්‍යයි සපයි ආත්මයි කියලා ගත්ත නිසා අපි මේ ලෝකේ අපට ආස්වාදයක් හොයනවා මේ ලෝකේ තියෙන දේවල් ඔස්සේ හැබැයි ලෝකේ අපි සත්‍ය නොහෙව්වට නොසෙව්වට මේ සත්‍යයට යටත් මේ ලෝකේ මොකද වෙන්නේ ඊට පස්සේ සත්‍ය මේ ලෝකයේ ඉස්මතු වෙලා එනවා අර ආස්වාදය හොය හොයා අපි තණ්හාවෙන් බැඳලා ගියාට ඒ සියල්ලක්ම නැති වෙලා යනවා මොකද පදනම අනිත්‍ය නිට්ටය නෙමෙයි පදනම පදනම අනිත්‍ය අපි නිට්ටය කියලා හිතුවට පදනම අනිත්‍යයි අපි සපයි කියලා හිතුවට පදනම දුකයි අපි ආත්මයි කියලා හිතුවට පදනම අනාත්මයි මේ පදනම තියෙන නිසා මොකද වෙන්නේ අපි කොච්චර සැප හෙව්වත් අපි කොච්චර ආස්වාද භුක්ති විඳින්නත් පින්වතුනි මේ සියල්ලක්ම අපෙන් වෙන් වෙනකොට අපි සත්‍යම දැකපු නිසා මොකද වෙන්නේ අපි මේ ආස්වාදයේ භුක්ති විඳින පිණිස සකස් කරගත්ත දේ ඔස්සේ ඊළඟ ජීවිතයේ ගිහිලා උපදිනවා දැන් ඉන්න තැනට වඩා අධික දුක් තියෙන තැනක ඒ වගේම තමයි අපි මේකේ ආස්වාදයක් තියෙනවා කියලා නිතරම හිතපු නිසා අපි අපට මේ භුක්ති විඳපු ආස්වාදය ලැබපු දේ අපට අතහරින්නත් බැහැ රස කරගත්ත දේත් අතහරින්න බැරි දේත් නිසා සත්‍ය දැක්කේ නැති නිසා මොකද වෙන්නේ ඒ ඔක්කොම කැටි වෙලා අතහැරිය ගන්න බැරි වෙච්ච තැනටම ඇවිදilla රස කරගත්ත දේත් එක්ක විඳවන්නයි ලබදෙනු හැබැයි එතකොට අපට මනුස්සකම අහිමි වෙලා එතකොට අපට අපේ හිතන්න පුළුවන්කම අහිමි වෙලා එතකොට අපට ධර්මයක් ජීවිතේ ගන්න පුළුවන්කම අහිමි වෙලා එතකොට අපට සත්‍ය හොයන්න තියෙන හැකියාව අහිමි වෙලා. එතකොට පින්වතුනි පසුතැවිල වැඩක් නැහැ. අපි හරන් දැම්ම තියාම හොයන්න ඕනේ මොකද්ද? මේ ජීවිතයේ සත්‍ය. අර නුවණ තියෙන කෙනෙක් කුෂ්ඨේ හොඳ කරගන්න හොයනවා වගේ. නුවණ තියෙන කෙනා කුෂ්ඨේ කසමින් ආස්වාද හොයන්නේ නැහැ. නුවණ තියෙන කෙනා මොකද්ද කරන්නේ? කුෂ්ඨේ හොඳ කරගන්න වෛද්‍යවරයෙක් ළඟට යනවා. ගිහලා වෛද්‍යවරයාගෙන් බෙහෙත් ගන්නවා. කුෂ්ඨ හොඳ කරගන්නවා අන්නේ වගේ තමයි බුදුරයන් වහන්සේ තමයි මේ ලෝකේ පින්වතුනි අසත්‍ය මත ගොඩ නැගිච්ච ලෝකයට සත්‍ය පෙන්වා දෙන එකම වෛද්‍යවරයා අසත්‍ය මත ගොඩ නැගිච්ච ලෝකේ සත්‍ය පෙන්වා දෙන එකම ශාස්ත්‍රඥ වහන්සේ බුදුරයන් වහන්සේ එයා මොකද කරන්නේ අන්න බුදුරයන් වහන්සේගේ ධර්මය තමන්ගේ ජීවිතයට ගන්න උත්සාහ කරන කුමක් සඳහාද මේ ජීවිතේ සත්‍ය හොයන්න වෙන කිසි දෙයක් නිසා නෙවෙයි අපි කවුරුවත් වින්නදුනේ අපි ගැන හිතුවේ නැහැ අපි හැමෝම ඉඳ ඉපදෙච්ච දවසේ ඉඳලාම අනිත් දේවල් ගැන ඔක්කොම කරන්නේ තමන් ගැන නෙවෙයි හිතුවේ තමන් ගැන හෙව්වනම් කොහොමද හොයන්න ඕන නැත්තේ තමන් ගැන හෙව්වනම් හොයන්න ඕන නැති මෙන්න මේ විදිහට මම කොහේ ඉඳලා ආවේ මම අතීතේ මොනවද කරන්නේ ඇත්තේ දැන් මම මැරලා ආයේ කොහෙද යන්නේ දැන් මම මේ මොනවද කරන්නේ? තමන්ගෙන හොයනවා නම් අන්න ඒකයි හොයන්නේ හොයන වැඩ පිළිවෙල කියන්නේ. ලෝකේ යන පැත්ත යනවා කියන්නේ මොකද්ද? ලෝකේ යන පැත්ත යනවා කියන්නේ මේ ආස්වාදයේ සීම යනවා. තමන්ගෙන නෙමෙයි හොයන්නේ.
ඔන්න අපි හිතනවා තමන්ට එකතු කරගත්ත සල්ලි කියලා. අපි හිතනවා තමන්ට එකතු කරගත්ත ගෙවල් දොරවල් කියලා. අපි හිතනවා තමන්ට එකතු කරගත්ත දැනුමක් කියලා නෝණක් කියලා. අපි හිතනවා තමන්ට එකතු කරගත්ත බහුභෝග සම්පත් ඥාතීන් කියලා. අපි හිතනවා තමන්ට එකතු කරගත්ත නම්බුනාමයක් කියලා. එහෙනම් බලන්න තමන්ට මේක එකතු කරගත්ත නම් 50 දින වෙලාවේ මැරෙනේදී මරණයට ලං වෙලා 50 දිනකොට ඒ තමන්ට එකතු කරගත්ත දේ තමන්ගේ කෙනවද? තමන්ට එකතු කරගත්ත දේ තමන්ගේ කියන්නේ නෑ නේද? එහෙනම් අපි තමන්ටද එකතු කරගත්තේ? හොඳට හිතලා බලන්න. අපි එකතු කරගන්නේ තමන්ටද එහෙනම්? තමන්ට එකතු කරගත්ත නම් තමන්ගේ නම් හිවි තමන්ගේ කියට කියන්න බෑ. අර එකතු කරගත්ත සල්ලි ටික, අර හදාගත්ත ගෙවල් දරවල් ටික, අර ගත්ත යාන වාහන ටික, අර ඉන්න ඥාතිත මිත්‍රාදීන් ටික, අර තමන්ගේ උගත්කම, අර තමන්ගේ නම් මොනාමේ, මේ ඔක්කොම එන්න බෑ නම් පින්වතුනි තමන්ගේ නම් ඒව ටික. එනවද? එන්නේ නෑ. එහෙනම් අපි තමන්ගෙන හොයලාද? අපි එහෙනම් තමන්ට යමක් කරගෙනද? අපි පින්වතුනි තමන් ගැන හොයලත් නෑ, තමන්ට යමක් කරගෙනත් නෑ. තමන් ගැන හෙව්වනම් තමන්ට යමක් කරගත්තනම් අන්න යා හොයන්න ඕනේ මොකද්ද? අපි අතීතේ කොහොමද මෙහෙම ආවේ? අපි මේ විදිහට මව්කුසට යවිලා ඉපදිලා මේ විදිහට අපි ආවේ කොහොමද? දැන් මේක ටික ටික වර්ධනය වෙලා යනවා. අපි ඊළඟට යන්නේ කොහෙදද? මොකද්ද මේ ගමනේ ස්වභාවය? අන්න නුවණ තියෙන කෙනෙක් තමයි අර බෝධිසත්වය කියලා කියන්නේ. බුදුරණව සම්බුද්ධත්වයට පත් වෙන කලින් ඒ බෝධිසත්වය අසහාය නුවණක් තියෙන කෙනෙක්. බෝධිසත්වයන්ට පෙන්වෙන හැම මොනවද? මලමිනි, ලෙඩ වෙනේවා, වාසිරණේවා, සුද්ධෝදන රජුරු පෙන්වෙන්නේ. ඇයි පෙන්වෙන්නේ නැත්තේ? ඒ නිමිත්ත දැක්කනම් දැකපු ෂණයේ අර තියෙන ප්‍රඥාව නිසා සියල්ලක් මතහැරෙනවා. දැන් සතර පෙර නිමිති දකින්නකොට දැක්ක නේද මේක? ලෙඩෙක් දැක්ක ගමන් මොකද හිතුවේ? අර මොකද්ද ලෙඩ වෙනවා? ඒකෝර අපරත් ඒක උරුමයිද? මගේ ඥාතියන උරුමයිද? ඉතින් අපි අය එහෙනම් මේ වගේ ජීවිතයක් ගත කරන්න මේකට උත්තරයක් හොයන්නේ නැතුව. අන්න බලන්නකෝ හිතන කෙනාගේ ස්වභාවය. මේ රම්ම්‍ය සුරම්ම්‍ය සුර බාලිකාවල සැප විඳින්මින් ඉන්න රාජකුමාරයාට මේ ලෙඩෙක් දැක්ක ගමන් හිතුවා මේ ලෙඩ වෙනවනම් අපි මේ ලෙඩ වෙන දෙයක් තියාගෙන අපි මොකටද මේ වගේ දෙයක් කරන්නේ? මේකට උත්තරයක් හොයන්නේ නැද්ද? වයසට කෙනෙක් දැක්කට පස්සේ අපි වයසට යනවාද? ඉතින් වයසට යනවනම් අපි ඇයි මේ පුහ ආස්වාදයක් විතරක් විඳින්මින් ඉන්නේ? මේකට උත්තරයක් හොයන්නේ නැත්තේ ඇයි? අපි මැරෙනවනම් ඇයි අපි එහෙනම් මේකට උත්තරයක් හොයන්නේ නැත්තේ? අන්න පින්වතුනි බෝධිසත්වය කල්පනා කරා. එක දෙනයි දැක්කේ, එක නිමිත්තයි. දැන් අපට පින්වතුනි කොච්චර මලවිනිය දකින්නවද? කොච්චර මල ගෙවල් වල යනවද? වෙන කෙනෙකුට නෙවෙයි අපට කොච්චර අසනීප හැදෙනවද? අපට වයසට යන අය කොච්චර පේනවද? නමුත් පින්වතුනි ඒ එක මොහොතකට අපට හිතලා තියෙනවද අනේ මට මේ වයසට යන එක නැතර කරගන්න උත්තරයක් හොයන්න ඕන කියලා? මම මේ මැරෙන එකෙන් නිදහස් වෙන්න මට උත්තරයක් හොයන්න ඕන කියලා? මම මේ ලෙඩ වෙන එකේ නැති වෙන්න මට උත්තරයක් හොයන්න ඕන කියලා අපට හිතලා තියෙනවද? අන්න වල ප්‍රඥාව තියෙන කෙනාගේ ස්වභාවය අපට හිතෙලා නැහැ. එතකොට පින්වතුනි අපට මේ සත්‍ය පෙන්නකොට හරි අපට හිතෙනවා නේද? මේ බුදුරණවහන්සේගේ සත්‍ය පෙන්නකොට හරි අපට හිතෙනවා නම් අනේ අපට මෙන්න මේ උත්තරයක් හොයාගන්න ඕනේ. අපට මේ සත්‍ය හොයන්නට ඕන කියලා. අන්න එයා පින්වතුනි මේ සත්‍ය හොයනවා. එයා මොකටද මේ සත්‍ය හොයන්නේ? තමන්ට රැකවරණයකට. තමන්ගේ ජීවිත සත්‍ය තමන් අත්දකින. ඒකටයි බුදුරණවහන්සේ නමකේ ධර්මයක් කරා යන්නේ. වෙන කිසි දෙයක් නිසා නෙමෙයි. බුදුරණවහන්සේගේ ධර්මයේ කරා යන කෙනා, බුදුරණවහන්සේගේ ධර්මයේ ජීවිතයට ගලප ගන්න උත්සාහ කරන කෙනා තමන්ගේ ජීවිතයේ සත්‍ය අවබෝධය කරාමයි යන්නේ. තමන් ජීවිතයේ සත්‍යයක්මයි හොයන්නේ. ඉතින් පින්වතුනි මම මේ පින්වත් පිරිසට මේ සත්‍ය අවබෝධ කරගන්නට හේතු වන විදිහේ සත්‍ය වටහා ගන්නට ඕන වෙන විදිහේ බුදුරණවහන්සේ දේශනා කරපු පොඩි දේශනාවක් පැහැදිලි කරනවා. මේ දේශනාව පින්වතුනි තේරුම් ගන්න ටිකක් ධර්මයේ ඥාණයේ පොඩ්ඩක් තමන් තුළ ඇති වෙන්නටත් ඕනේ. නමුත් දැන් මම මේ අවශ්‍යතාවය පෙන්වා දුන්න නිසා, බුදුරණවහන්සේ නමකගේ ධර්මයේ කුමකටද අවශ්‍ය කියන එක පෙන්වා දුන්න නිසා මේ දේශනාව ටිකක් තේරුම් ගන්න පුළුවන්කමක් ලැබෙවි. එහෙමනම් පින්වතුනි අපේ ජීවිතයේ මේ ධර්මයේ අවශ්‍යතාවය තියෙනවනම් එයා දැන් තමන්ගෙන හොයන්න ඕනේ නේද?
තමන්ගේ ජීවිතය ගැන හොයන්න ඕනේ. දැන් මේ පින්වතුන්ට තේරෙන්න ඇති අපි මේ එකතු කරගත්ත සියල්ලක්ම අපේ නන් නෙමෙයි. අඩුම තරමේ මේ ඉඩකඩන් සල්ලි ඥාතිත මිත්‍රාදී දැනවගත්යන් ඒ වගේම නම්බුනාම නෙමෙයි පින්වතුනි මේ කයවත් අයිති නෑ. මේ කය අපි ලස්සන කර කර ආවරණ දාගෙන මේ හැමදේම කරන කයත් තමන්ගේ නෙමෙයි අතහැරලා යන්න වෙනවා. එහෙනම් බලන්න පින්වතුනි අපි පුංචි කාලේ ඉඳලා මරණ මොහොත දක්වාම තමන්ට කියලා එකතු කරගත්ත සියලු දේවල් තමන්ගේ නොවනකොට තමන්ගේ දෙයක් තමන්ට අරයි යන්න ඇති කරගන්න අවශ්‍ය නැද්ද? පුංචි කාලේ ඉඳලා නැරෙන මොහොත දක්වාම එකතු කරගත්ත බාහිර දේවලුත් වර්ධනය කරගත්ත තමන් කියලා ගත්ත කයත් මේ සියල්ලක්ම තමන්ගේ නොවනකොට තමන්ගේ කියලා දෙයක් තමන්ට ඕන නැද්ද අරගෙන යන්න. අන්න ඒක තමයි පින්වතුනි එක පැත්තකින් තියෙනවා පුණ්‍ය සංස්කාරස් කරගන්න එක. අනිත් පැත්තෙන් තමයි අපට අපේ ජීවිතය ගැන සත්‍ය හිරීමේ හැකියාව තියෙනතෝ. ජීවිතය ගැන සත්‍ය වෙනවා කියලා කියන්නේ පින්වතුනි බුදුරණවහන්සේ පෙන්වනවා ජීවිතය කියන්නේ ඇස කන නාසය දිව කය මනස. ජීවිතය කියන්නේ ওই හයට. හොඳට හිතලා බලන්න මේ හයෙන් තොරව ජීවිතය ගැන කතා කරන්න පුළුවන් ද කියලා. ඇසෙන් රූප දකිනකොට දකින්න එක, කනින් ශබ්ද අහන එක, නාසයෙන් ආග්‍රහණය කරන එක, දිවෙන් රස ලබන එක, කයින් පහස ලබන එක, මනසින් හිතන එක. මේ හයෙන් තොරව අපට මේ ජීවිතේ විද්‍යාව දියුණුවක් හරී, තාක්ෂණයේ දියුණුවක් හරී, ගණිතයේ දියුණුවක් හරී, මේ මොනවා හෝ දියුණුවක් මේ හයෙන් තොරව කතා කරන්න පුළුවන්. එක්කෝ ඇහෙන දැකපු දෙයක් ඔස්සේමයි තියෙන්නේ. නැත්තම් කනට අහපු දෙයක් ඔස්සේ. නැත්තම් නාසයට ආග්‍රහණය කරපු දෙයක් ඔස්සේ. නැත්තම් දිවට රස විඳපු දෙයක් ඔස්සේ. නැත්තම් කයට පහසක් ලැබු දෙයක් ඔස්සේ. නැත්තම් පින්වතුනි මනසින් හිතන දෙයක්. අපි මේ හොයාගන්න න්‍යායවල් ප්‍රමේයවල් මේ හැම දෙයක්ම මනසේට එන අරමුණ නෙවෙයිද? මනසින් හිතන දේවල්. එහෙනම් පින්වතුනි මේ හැයින් තොරව ලෝකයේ ගැන විවහාරයක් කතා කරන්න නැහැ. ලෝකයේ ගැන යමක් කතා කරාද අපි මේ ජීවත් වෙන බාහිර පරිසරයත් තමන්ගේ ජීවිතයත් මේ ලෝකයේ ඕන දෙයක් කතා කරාද මේ හයත් එක්ක. මේ හය නැත්තම් යම් කිසි තැනක පින්වතුනි ලෝකය ගැන කතා කරILLක් නැහැ. හොඳට හිතලා බලන්න. මේ හය නැත්තම් යම් තැනක අපට මේ ලෝකය ගැන කතා කර හැකිද? මේ හය නිසාමයි ලෝක ගැන කතා කරන්න තියෙන්නේ. එහෙනම් අපි හැවි මේ හය හොයන්න ඕනෙත් මේ හය. සත්‍ය හොයනවා නම් කෙනෙකුට, තමන් ගැන හොයනවා නම් කෙනෙකුට, තමන්ගේ ජීවිතය ගැන හොයනවා නම් මෙන්න මේ හය ගැනයි හොයන්න තියෙන්නේ. මේ හයයි ලෝකය කියන්නේ කියන එකට මම උදාහරණයක් පෙන්නලා දෙන්නම්. පුංචි උදාහරණයක්. හැබැයි මේකට විතරක් තේරුම් ගන්න මම පැහැදිලි කරලා දෙන උදාහරණයක්. ඔන්න මම මේකට ගන්න පපඩණයක් උදාහරණයට. පපඩණයක් ගන්නේ හයටම වෝජන නිසා. ඔන්න ඇහැට පේනවා පපඩණයක්. දැන් අපි පපඩණේ වණින්නේ මොකෙන්ද? පපඩණේ අපට තේරෙන්නේ මොකෙන්ද? ඇහෙන්නේ. ඔන්න ඊළඟට පපඩණේ පොඩි කරන සද්ද හරි බදින සද්ද හරි ඇහෙනවා. දැන් පපඩණේ මොකෙන්ද තේරුම් ගන්න? කනට සද්දයක් අහලා නේ. ඔන්න පපඩණේ බදිනකොට සුවඳක් තේරෙනවා. දැන් මොකෙන්ද තේරුම් ගන්න? නාසයෙන්නේ. පපඩණේ කනකොට රස තේරෙනවා. දැන් මොකෙන්ද තේරුම් ගන්න? දිවෙන්නේ. පපඩණේ අතින් පොඩි කරනකොට හරි කටට හැපෙනකොට හරි පහසක් තේරෙනවා. දැන් මොකෙන්ද තේරුම් ගන්න? කයෙන්නේ. එක්කෝ කාබ් පපඩණයක් ගැන නැත්නම් කන්න තියෙන පපඩණයක් ගැන හිතනවා. දැන් මොකෙන්ද තේරුම් ගන්න? මානසික. එතකොට පපඩණේ කියන එක පින්වතුනි මේ ඇස කන නාසය දිව කය මන කියන හය නැතුව මේ පින්වතුන් කාට හරි පුළුවන් පපඩණේ කියන එකක් වෙන්න දෙන්න. ඇස නැතුව, කන නැතුව, නාසය නැතුව, දිව නැතුව, කය නැතුව, මනස නැතුව පපඩණේ කියන එකක් කතා කරන්න පුළුවන්ද? පෙන්වන්න පුළුවන්ද? ඔය උදාහරණ ගලපලා බලන්න ලෝකයේ සියල්ලටම. ලෝකේ අපි ඉගෙන ගන්න ප්‍රමේයවල්, ඉගෙන ගන්න න්‍යායවල්, ඉගෙන ගන්න කම්පියුටර් තාක්ෂණයේ වල් මේ හැම දෙයකටම කල්පනා කරලා බලන්න මේ හය නැත්තම් ඔය ඕන දෙයක් ඔය කිසිම දෙයක් කතා කර හැකිද කියලා. මේ හය එක තමයි පින්වතුනි සියල්ලම කතා කරන්න තියෙන්නේ. හොඳට හිතලා බලන්න. තමන් හොඳට හිතලා බලන්න මේ හය නැතුව මොනවා හෝ දෙයක් කතා කර හැකිද කියලා. මේ හයට ඔක්කොම යට. මේ හය හෙව්වොත් කියන්නේ සියල්ලක්ම හොයලා. අපි පින්වතුනි මේ හය හොයන්නේ නැහැ. අපි බාහිර දේ හොයාගෙන යන්නේ. තමන් ගැන හොයන්නේ නැහැ. බාහිර දේ හොයාගෙන යනවා. නමුත් මේ හැය හෙව්වා නම් පින්වතුනි බාහිර සියල්ලක්මත් හොයලා තියෙනවා.
මෙන්න මේ හය ගැන හිවීම තමයි තමන් ගැන හිවීම වෙන්නේ. තමන් ජීවිතය ගැන හිවීම වෙන්නේ. මෙන්න මේ හය හොයනකොට පින්වතුනි ඇහින් රූපයක් දකිනකොට කනින් ශබ්දයක් අහනකොට නාසින් ආග්‍රහණය කරනකොට දිවෙන් රස ලබනකොට කයින් පහස ලබනකොට මනසින් හිතනකොට මෙන්න මේ හයේ ක්‍රියාකාරීත්වයේ බුදුරණවහන්සේ පෙන්වලා දෙනවා පංච පාදානස්කන්ධ ක්‍රියාකාරීත්වය කියලා. ඇහෙන් රූපයක් දකිනකොට රූපයක් දැක්කා කියලා කියන්නේ පංච පාදානස්කන්ධයක් සකස් වුණා කියන එකට. රූප වේදනා සංඥා සංකාර විඥාන. කනින් ශබ්දයක් ඇහුණා කියන්නේ මෙන්න මේ හය සකස් පහ සකස් වුණා කියන එකට. නාසයට ආග්‍රහණය කරා කියන්නේ මේ පහ සකස් වුණා කියන එකට. දිවෙන් රස ලැබුණා කියන්නේ මේ පහ සකස් වුණා කියන එකට. කයින් පහස ලැබුණා කියන්නේ මේ පහ සකස් වුණා කියන එකට. මනසින් අරමුණු ලැබුණා කියන්නේ මේ පහ සකස් වුණා කියන එකට. මම පුංචි උදාහරණයක් කියන්නම් ඒක තේරුම් ගන්න. දැන් අපට හිතෙන්නේ පින්වතුනි මම මේ කොච්චර කීවත් මේ හයෙන් තොරව බාහිර තියෙනවා කියන එකමයි. මේ හයෙන් තොරව බාහිර දෙයක් අපට කතා කරන්න පුළුවන් කියන එකමයි අපට හිතෙන්නේ. අපට හිතෙන්නේ මේ පින්වතුනි ඇහැට පේන රූපයක් මගේ ඇහැ තියෙනවා බාහිර රූපේ තියෙනවා මම තියෙන රූපේ මම දකිනවා කියන පදනමම තමයි අපට හිතෙන්නේ. ඒක අපේ ස්වභාවය. මම පින්වතුන්ට තේරුම් ගන්න පුංචි උදාහරණයක් පැහැදිලි කරලා දෙන්නම්. මම මේ සූත්‍ර දේශනාව කරන්න කලින් මේ කාරණා ටික පැහැදිලි කරන්න උත්සාහ කරන්නේ අලුත් පිරිසකුත් ඉන්න නිසා. මම මේක මේ උදාහරණ ගැන හොඳට හිතලා බලන්න. දැන් අපට පේන්නේ පින්වතුනි ඇහැට තියෙන රූපයක් පේන බව. ඔන්න හොඳට හිතලා බලන්න ඔබ බර කල්පනාවකින් S2 අරගෙන ඉන්නකොට ඉස්සරහින් තමන් අකමැති කෙනෙක් යනකොට අපි මං අකමැති කෙනෙක් කියලා දැම්මේ ඒක ඇතුළ කෙලෙසක් පෞස ගන්න කාරණාව නිසා. බර කල්පනාවක S2 අරගෙන ඉන්නවා. යමෙක් ඉස්සරහින් ගියාම තමන්ට නොපෙනෙච්ච අවස්ථා නැද්ද? අපි බර කල්පනාවක ඉන්නේ. S2 අරගෙන. නමුත් බර කල්පනාවක. එතකොට එහෙම ඉන්නකොට තමන්ට ඉස්සරහින් ගිය කෙනා නොපෙනෙච්ච අවස්ථා නැද්ද? තරහ කෙනෙක් ඉස්සරහා ගියා කියලා හිතනකොට තරහ කඩ ගන්නවද? හටගන්නේ නැහැ. ඇයි හේතුව? පේන්නේ නැහැ. ඉතින් ඔන්න මම භෞතික විද්‍යාවත් එක්ක කල්පනා කරලා බලන්න. ඉස්සරහින් රූපේ තියෙනවා. ආලෝකයක් තියෙනවා. ඇහැට ප්‍රතිබිම්බ වැටුණා. ඉතින් රූපේ පේන්න ඕනේ නේද? දැන් මම කියපු එක ප්‍රායෝගිකව හිතලා බලන්න. S2 අරගෙන බර කල්පනාවක ඉන්නකොට ඉස්සරහින් කෙනෙක් යනවා. නමුත් අපිට නොපෙනෙච්ච අවස්ථාවක් ඇති. නමුත් ආලෝකයක් තිබුණා නම්, ඇහත් ඇරලා තිබුණා නම්, රූපේකොත් ඉස්සරහා තිබුණා නම් ප්‍රතිබිම්බේ වැටිලා අපිට පේන්න ඕනේ. නමුත් පිරුන්නේ අන්න බුදුරණවහන්සේගේ ධර්මයේ විද්‍යාවට එහා ගිය පුදයක්. මම තව උදාහරණයක් කියන්නම්. දැන් මේ පින්වතුන් දන්නව නේද? දිවේ තියෙනවා එක එක රස ගැටෙන තැන. රස පැණි රස එක තැනක, ඇඹුල් රස තව තැනක මේ දිවේ කොටස් වල එක එක රස ගැටෙන තැන තියෙනවා. ඔන්න පින්වතුනි ටීවී එකට ටෙලි නාට්‍යයකට හරි මොකකට හරි ක්‍රිකට් මැච් එකකට හරි බර අවධානයෙන් තමන් කැමති කෑම කනවා. හොඳට හිතලා බලන්න එහෙම කෑම කනකොට සමහර අවස්ථා නැද්ද කෑම නොතේරිච්ච රස නොතේරිච්ච අර ටීවී එකට ලොකු අවධානය තියලා කෑම කනකොට තමන් කෑම කෑම ගැන රස නොතේරිච්ච අවස්ථා නැද්ද බලන්න තමන්ගේ ප්‍රායෝගික ජීවිතයේත් කල්පනා කරන්න. එහෙම අවස්ථා ඇති නේද? දැන් අර රසය කියන රසයේ තියෙන කොටස දිවෙත් රසය ගෑවෙන කොටස ගැටෙනවා. ඉතින් රස තේරෙන්න ඕනේ දැන් විද්‍යාවත් එක්ක බලනකොට. මම කියපේ තේරෙනවද? දිවේ රසය තියෙන කොටස කෑම කෑල්ල දිවෙත් රස තේරෙන කොටස ගැටුණාට පස්සේ රස තේරෙන්න ඕනේ. නමුත් තේරෙන්නේ නැහැ. එහෙනම් බලන්න පින්වතුනි බුදුරණවහන්සේගේ ධර්මයේ තුළ ඊටත් එහා දෙයක් කියලා. එහෙනම් රස තේරෙන්න දැන් ඔක මම ඔය ප්‍රායෝගිකව පොඩ්ඩක් ප්‍රකට වෙන කාරණාවක් පැහැදිලි කරේ තේරුම් ගන්න ඕන නිසා. ඇහෙන් රූප දකින්නේ පින්වතුනි ඇහැ තිබ්බ පමණ රූප තිබ්බ පමණට නෙමෙයි. කණින් ශබ්ද ඇහෙන්නේ කන තිබ්බ පමණට ශබ්ද තිබ්බ පමණට නෙමෙයි. අපි හිතන්නේ එහෙම. අපි වැරදි චින්තනය යන්නේ ඒකයි. නාසය සුවඳ දැනෙන්නේ නාසය තිබ්බ පමණට දිව තිබ්බ මේ රසය ගඳ තිබ්බ පමණට නෙමෙයි. දිව රස දැනෙන්නේ රස දැනෙන්නේ දිව තිබ්බ පමණට රස තිබ්බ පමණට නෙමෙයි. කායයේ පහස දැනෙන්නේ ඒ දෙක තිබ්බ පමණට නෙමෙයි. මෙන්න මේකට පින්වතුනි තව හේතුව ක්‍රියාකාරීත්වයක් ඕනේ. ඒක හේවි දැක්කේ මේ ලෝකේ බුදුරණවහන්සේ විතරයි. ඒ තමයි පින්වතුනි ඇහැට අවශ්‍යයි හිතක පහළ වීමක්. ඒකට කියනවා ඇහැට යොමු වෙනට ඕනේ මානසිකාරය. ඒත් එක්ක ඇහි විඥාණී ඇති වෙනට ඕනේ. කනට අවශ්‍යයි හිතක ක්‍රියාකාරීත්වයක්. කනට තියෙනට ඕනේ මානසිකාරයක්. ඒත් එක්ක කනේ විඥාණී ඇති වෙනට ඕනේ. නාසිර තියෙනට ඕනේ අවධානයක් මනසකාරයක් ඒත් එක්ක නාසියේ හිත පහළ වෙනවට විඤ්ඤාණය තියෙනට ඕනේ.
දිවට තියෙන්නට ඕනේ මානසිකාරයක් දිව්‍ය විඥානේ තියෙන්නට ඕනේ කයට තියෙන්නට ඕනේ මානසිකාරයක් විඥානේ තියෙන්නට ඕනේ මානසර තියෙන්නේ මානසිකාරයක් විඥානේ තියෙන්නට ඕනේ මෙන්න මේ කරුණ තුන එකතු වෙච්ච තැනටයි පින්වතුනි දැක්කා කියලා කියන්නේ ඇසත් රූපත් ඇසේ විඥානයත් එකතු වීමටයි දැක්කා කියන්නේ කන ශබ්දයත් කනේ විඥානයත් එකතු වීමටයි ඇසුණා කියන්නේ නාසයත් ගන්ධයත් නාසී විඥානයත් එකතු වීමටයි දැනගන්න කියන්නේ මෙන්න මේ විදිහට තමයි මේ ලෝකේ සකස් නමුත් අපි හිතන්නේ එහෙම නෙමෙයි අපි හිතන්නේ මොකද්ද අපි හිතන්නේ ඒවා තුනක් එකතු වෙන්න ඕන කියලා අපි හිතන්නේ තිබිච්ච රූපෙ මට පෙනුණා කියලා තිබ්බ සද්දෙ මට ඇහුණා කියලා අපිට හිතන්න අපිට හිතෙන්නේ හැබැයි නෑ නෙමෙයි පින්වතුනි නෑ කියන එක තව දෘෂ්ටියක් නෑ කියන එක තව කෙනෙක් කල්පනා කරලා භාවනා කරන්න ගියලා මොකද කරන්නේ ආ මෙහෙ දකින්න රූප නෑ අහන රූප නෑ දකින්න මමෙකුත් නෑ ඒක ඉරත් එහාන් එක දෘෂ්ටියක් ඒක තව දෘෂ්ටියක් තියනවා කියන එක දෘෂ්ටියක් තිබ්බ නෙමෙයි ඇහැයි රූපයයි විඥානය නිසා හටගත්තා මෙන්න මේකයි බුදුරණවහන්සේ නමක් වෙන්නන ධර්මයේ කනයි ශබ්ද විඥාන නිසා හටගත්තා නාසයයි ගන්ධයයි විඥාන නිසා හටගත්තා දිවයි රසයයි විඥාන නිසා හටගත්තා කයයි පහස විඥාන නිසා හටගත්තා බුදුරණවහන්සේ ලස්සන උදාහරණයක් දෙනවා ඒකට ඔන්න වීණාවක් වාදනය කරන හඬක් වීණාවක හඬක් ඇහෙනවා රජ කෙනෙකුට රජතුමා සේවකයන් අමතලා කියනවා මට අර සද්දය අරගෙන ඉන්න කියලා. හරි ලස්සනයි ඒ සද්දය අරගෙන ඉන්න කියලා. රජතුමා මොකද කරන්නේ? සේවකයා මොකද කරන්නේ? ගිහිල්ලා වීණාවයි දණ්ඩයි අරන් එනවා. රජතුමා අහනවා කෝවර සද්දය? ස්වාමීනි සද්දය කියන්නේ මේ වීණාව වාදනය කරද්දී හට ගන්න එක නෙවෙයි මට ඕයි එක. මට සද්දය දෙන්නේ. ස්වාමීනි සද්දය කියන්නේ එහෙම ගන්න නෙවෙයි වාදනය කරන හට ගන්න එක. නෑ නෑ මට ඕවා එපා. මට සද්දය දෙන්නේ. සද්දය කියන්නේ දෙයක්ද? සද්දය කියන්නේ තියෙන දෙයක්ද? මොකද සද්දය කියන්නේ වීණාව දණ්ඩෙන් කෙනෙක් වාදනය කරද්දී හට ගන්න දෙයක් මිසක් සද්දේ තියෙන එකක් නෙවෙයි සද්දය තියෙනවද කොහේ හරි සද්දය තියෙනවද වීණාව සද්ද වීණාව තුල සද්දය තියෙනවද වීණාව තුල සද්දය තියෙනවා නම් වීණාවයි දණ්ඩයි පැත්තකින් තියද්දී සද්දය හෙන්නට ඕනේ ඇහෙනවද නෑ සද්ද කියන්නේ මොකද්ද වීණාව දණ්ඩෙන් වාදනය කරද්දී හට ගන්න එක තියෙන එකක් නෙවෙයි හැබැයි අපි ඊට පස්සේ හිතනවා මොකද්ද? දැන් අපි සද්දය ඇහුණා අපට සද්දය ඇහුණානේ. අපි හිතනවා සද්දේ කොහේ කියලාද? වීණාවේ සද්දය. අපි ඔන්න දානවා එක නමකුත් සද්දේ වීණාවේ කියලා. ඉතින් වීණාවේ නම් සද්දේ වාදනය කරන්නේ නැතුව ඉදි තැහෙන්න එපේ. තේරුණාද මං කියපු එක? වීණාවේ නම් සද්දේ තියෙන්නේ වාදනය කරන්නේ නැතුව ඉදි තැහෙන්න ඕනේ. සද්දේ වීණාවේ නම් තියෙන්නේ. ඊළඟට තව කෙනෙක් කල්පනා කරලා කියන්න පුළුවන් නෑ වී සද්දේ තියෙන්නේ අර පුජ්‍යලයාගේ වාදනය කරන එක හැකියාව නිසා කියලා. එතකොට මේ වාදනය කරන එක්කෙනා ඒ දණ්ඩ ගිහිල්ලා ගහක ඇතුළේ සද්ද එනවාද? එයාගේ හැකියාවෙන් නම් ඒ සද්ද එන්නේ. එයා ගහක ගිහිල්ලා දණ්ඩ ඇතුළේ සද්ද එනවාද ඒක? එන්නේ නැහැ. එයා සද්ද ආවේ කොහමද? වීණාව දණ්ඩෙන් වාදනය කිරීම නිසා හටගත්ත දෙයක්. එතකොට සද්දේ කියන කාරණාව හේතු නිසා තියෙන එකක් ස්ථිර එකක් නෙමෙයි. ඒ වීණාවේ සද්දේ අපි වීණා ඇහුච්ච සද්දේ අපි වීණාවට දානවා වගේ ඇහැයි රූපයයි විඥානය එකතු වීම නිසා අපි දැක්කේ අපි දානවා දැකපු දෙයක් තියෙන බව අපි දානවා දැකපු කෙනෙක් ඉන්න බව අපි දන්නේ නැහැ අපි අපට වැටහෙන්නේ නැහැ ඇහැයි රූපයයි විඥාන එකතු වෙච්ච නිසා දැක්ක මිස තිබිච්ච නිසා දැක්ක නෙමෙයි කියලා අපට තේරෙන්නේ නැහැ අපට තේරෙන්නේ නැහැ වීණාව තිබ්බ නිසා නෙමෙයි සද්දය ඇහුනේ වාදනය කරපු නිසායි සද්දය ඇහුනේ කියලා අපට තේරෙන්නේ අපි හිතන්නේ සද්ද වීණාවේ කියලා ඔක තේරුම් ගන්නවා නම් තව උදාහරණයක් කියන්න. මෙන්න මේක තමයි පින්වතුනි අපේ ජීවිතේ සත්‍ය. අපි මේක හොයන්නේ. මේක සාමාන්‍යයෙන් හොයන්න ලොකු නුවණක් ඕනේ. මේක හොයන්න පින්වතුනි අපේ ජීවිතේට තමන්ට යමක් ගන්න ඕනේ. තමන්ට පිළිසරණක් ඇති කර ගන්න ඕනේ. තමන්ට ජීවිතේ සත්‍ය හොයන්න ඕනේ කියන හැඟීම තියෙන්න ඕනේ. එහෙම නැතිනම් එයාට මේ සත්‍ය හොයන්න බැහැ. ඔන්න මම ඔකට තව උදාහරණයක් කියන්න. ඒ දණ්ඩක් කොටින් ඔන්න බල්ලෙක් කියන මේක ගොඩක් ප්‍රකටයි තියෙනවා ගන්න. ඒකම මේ කාරණාව කියන්නේ. ඒ දණ්ඩක් උඩින් බල්ලෙක් යනකොට බල්ලා වතුර දිහා බලන උට මොකද්ද පේන්නේ? වතුරේ බල්ලෙක් ඉන්නවා. ඌ මොකද කරන්නේ? නඟුට වඩනවා. නැත්තම් බුරනවා. ඇයි ඌ මොකද්ද එහෙම ඌ ඇයි එහෙම කරන්නේ? ඌ හිතනවා වතුරේ බල්ලෙක් ඉන්නවා කියලා. වතුරේ බල්ලෙක් ඉන්නවද? එතන මේ වතුරේ බල්ලෙක් නැත්තම් ඇයි ඌ නැගුණේ? දැන්
වතුරු බල්ලෙක් ඉන්නවා කියන එක වැරදි නේද? එතන වතුරු බල්ලෙක් නැද්ද එහෙනම්? වතුරු බල්ලෙක් නැද්ද? වතුරු බල්ලෙක් නැත්නම් ඌ අපුඩ නපුඩ වෙනුනේ. ඌ බිරුවේ. එහෙනම් වතුරු බල්ලෙක් නැහැ කියන එක හරිද? වැරදි. අපි එකපාරටම වතුරු බල්ලෙක් නැහැ කියලා. වතුරු බල්ලෙක් ඉන්නවා කියන එක හරිද? ඒකත් වැරදි. වතුරු බල්ලෙක් නැහැ කියන එක හරිද? ඒකත් වැරදි. දෙකම දෘෂ්ටි දෙකක්. මොකද හරි කියමනේ? වතුරේ බල්ලෙක් හටගත්තා. මොකද හරි කියමනේ? වතුරේ බල්ලෙක් හටගත්තා. වතුරේ බල්ලෙක් හටගත්ත බව නොදගින නිසා ඌ හිතනවා මොකද්ද? වතුරේ බල්ලෙක් ඉන්නවා කියලා. ඊළඟට ඒ දන්නෙන් එළියට ඇවිල්ලත් බල්ලා හිතනවා මොකද්ද? වතුරේ බල්ලෙක් ඉන්නවා කියලාම හිතනවා උට. හැබැයි වතුරේ බල්ලෙක් හටගත්ත කියලා දැක්කම ඌ හිතනවා දෙන්න. හිතන්නේ අපි පින්වතුනි ජීවිතේ ඔන්න ඔය විදිහටයි. ඇහෙන් රූප දකිනකොට අපි හිතනවා අපට අපි දකින්නේ නැහැනේ ඇහැයි රූපය විඥාන එකතු වීමෙන් දැක්කේ කියලා. අපි දකින්නේ නැහැනේ කණයි ශබ්ද විඥාන එකතු වීමෙන් ඇසුනේ කියලා. අපට තියෙන තිබිච්ච රූපේ තමයි දැක්කේ නම් මේකේ ආස්වාදය තියෙනවා කියලා අපි ඒකට ඇල්ල යනවා. හැබැයි තව කෙනෙක් කල්පනා කරලා කියනවා නෑ නෑ දකින්න රූපයක් නෑ. අහන ශබ්දයක් නෑ අර වතුරේ බල්ලෙක් නෑ කියනවා. දෙකම දෘෂ්ටි දෙකක් පින්වතුනි. අපි ඔන්න ඔය දෙකට තමයි හැම වෙලෙම කැරක කැරක ඉන්නේ. සත්‍ය හොයන කෙනා සත්‍ය තේරුම් ගන්න හොයන කෙනා මොකද කරන්නේ? එයා පින්වතුනි උත්සාහ කරනවා තමන්ගේ ජීවිතය තුළ මෙන්න මේ සත්‍ය අත්දකින්න. ඒ කියන්නේ මේ ඇහෙන් රූප දකින්නවා කියන කාරණාව සිදුවෙන්නේ කොහොමද? කනෙන් ශබ්ද අහනවා කියන කාරණාව සිදුවෙන්නේ කොහොමද? දැන් මං කියපු උදාහරණත් එක්ක පොඩ්ඩක් හිතලා බලන්න. අපි දැන් හිතපු මේ තියෙන රූපේ දකින්නවා කියන න්‍යායට ඉක්මවා ගියපු දෙයක් ඇහින් රූප දකින්න තියෙනව නේද කියලා. කනින් ශබ්ද අහන්න තියෙනව නේද කියලා. එහෙනම් මේ මෙන්න මේ ක්‍රියාවලිය අපි හොයන්න ඕනේ. ඇහැයි රූපය විඥානය එකතු වීමෙන් කොහොමද රූප දකින්නේ කියලා. ඇහැයි රූපය විඥානය එකතු වෙන හැටි අපි හොයන්න යමු වෙන්නට ඕනේ. කනයි ශබ්දය විඥානය එකතු වෙන හැටි අපි හොයන්න යමු වෙන්නට ඕනේ. නාසය ගන්ධය විඥාන එකතු වෙන හැටි හොයන්න යමු වෙන්නට ඕනේ. දිවයි රසය විඥාන එකතු වෙන හැටි හොයන්න යමු වෙන්නට ඕනේ. කයයි පහස විඥාන එකතු වෙන හැටි හොයන්න යමු වෙන්නට ඕනේ. මනසයි අරමුණයි විඥානය එකතු වෙන හැටි හොයන්න යමු වෙන්නට ඕනේ. අන්න යා තමයි පින්වතුනි දනිමින් දකිමින් යන කෙනා. තමන් ගැන හොයන කෙනා. අපට ඔක ප්‍රශ්නයක් උනේ නෑනේ. අපි නිත්‍යයි සැපයි ආත්මයි කියලා බදනම නිසා අපට ප්‍රශ්නයක් නෑ. අපි මොකද කරන්නේ? රූප තියෙනවා ශබ්ද තියෙනවා කියලා අපි ඒක එක්කම එකතු වෙලා යනවා. අපට ප්‍රශ්නේ එන්නේ කොතනදිද? මැරෙන්න ලං වෙනකොට අපට මේව අතහැර ගන්න බැරි වුණාම අන්න තිරිසන් ලෝක නිරේ ප්‍රේත ලෝක යන්න යමු වුණාට පස්සේ අපට මේක හිතෙන්නේ. ඒක නිසා පින්වතුනි මේ ධර්මයේ තියෙන අවශ්‍යතාවය මුලින්ම තේරුම් ගන්න. ධර්මයේ අවශ්‍යතාවය මුලින්ම තේරුණේ නැතිනම් පින්වතුනි අපි කවදාවත් හොයන්නේ ධර්මයේ. අපි බුදුරණවහන්සේගේ ධර්මයේ හොයන්නේ මේ ධර්මයේදී අවශ්‍යතාවය අපට තේරිච්ච තැනදී. එතන හොයන්නේ නැහැ. අන්න එහෙම හොයන කෙනාට එහෙම හොයන කෙනා අන්ධෙක් වගේ ගමනක් යන්න උත්සාහ ගන්න හොඳත් නැහැ. කියන්නේ ඇස්පේන් නැති කෙනෙක් වගේ ගමනක් යන්න උත්සාහ ගන්න හොඳ නැහැ. බුදුරණවහන්සේගේ ධර්මයේ දන්න කෙනා පින්වතුනි බුදුරණවහන්සේගේ ධර්මයේ කරා යොමු වෙන කෙනා දැනගෙන දැකගෙන තේරුම් අරගෙන යන්නේ. මෙහෙම කරන්න කිව්වා කියලා තව කෙනෙක් ඇන ඇන කිව්වා කියලා එහෙම යන ප්‍රතිපදාවක් නෙමෙයි. බුදුරණවහන්සේගේ ධර්මයේ ගුණයක් තියෙනවා. ඒව බලව. එහිපස්සික කියන්නේ ඇවිල්ලා බලන්න කියනවා. ඕපනායක කියන්නේ තමා තුළින් බලන්න තියෙනවා. එතකොට ධර්මයට ඇවිදilla බලන්න කියලා අභියෝගයක් දෙන්න පුළුවන්. නුවණ තියෙන කෙනාට. අන්නේ එහෙම දෙයක් මිස මේක ඒකාන්තයෙන් කරන්න එතකොට හරියනවා කියලා ඒකට බලෙන් යොමු කරන එකක් නෙමෙයි. ධර්මයට ඇවිදilla තීරුම් අරගෙන බලන්න. එතකොට තමන් තුලින් තමන්ට වැටහෙනවා. අන්න එවැනි ධර්මයක්. එහෙනම් අපි ඒකට ධර්මයේ ඉගෙන ගන්න ඕනේ නේද? ධර්මයේ තීරුම් ගන්න ඕනේ නේද? ධර්මයේ වටහා ගන්න ඕනේ. අන්න එදානයි අපට පුළුවන්කමක් ලැබෙන්නේ. ඉතින් ඒකට උපකාරණ සූත්‍රයක් මම මේ පින්වතුන්ට මේ පැහැදිලි කරන්න බලාපොරොත්තු වෙන්නේ. මේ දේශනාවේ නම වාසි ජටෝපම සූත්‍රය. මේක තියෙන්නේ පින්වතුනේ සංවිතනිකාය දෙකේ තුනේ සඳ සංවිතයේ තියෙන්නේ වෑමිටක් උපමා කරලා මේ දේශනාව වදාරන්නේ. එතකොට මේක මේ දේශනාව කරන්න කලින්
අර ඉස්ලාම් පිරිසක් ඉන්න නිසා මම අර පසුබිමක් සකස් කරලා දුන්නේ. නැත්නම් මම මේ දවස් ටිකේ මේ මේ සඳහා ඉන්න ගොඩාක් කාරණා කතා කරා. ඉතින් මම මූලික ආයත යම් අවශ්‍යතාවයක් වුණානේ මේ ධර්මය ඉගෙන ගන්න. ඒ නිසා තමයි මම අර මූලික අවශ්‍යතාවය මතු කරලා දුන්නේ. බුදුරණවහන්සේ ඒ කාලේ වැඩ සිටියේ සවැත් නුවර ජේතවනාරාමේ. බුදුරණවහන්සේ පැහැදිලි කරනවා භික්ෂූන්ට ජානතවහම් වික්කවේ පස්සතු වාසවාණං කයං වදාමි නොම අජානතනම පස්සතු මහණෙනි. දන්න කෙනාටයි දකින කෙනාටයි ආශ්‍රෝෂය වෙන්නේ, නොදන්න කෙනා නොදකින කෙනාට නෙමෙයි. එතකොට එන ආශ්‍රෝෂය වෙන්නේ කාටද? දන්න කෙනාට, දකින කෙනාට. දන්න නැතුව දකින්න නැතුව නම් ඔහොම කරොත් ආශ්‍රෝෂය වෙයි කියලා අඩ පිළිවෙලක් නෙමෙයි තියෙන්නේ. ඔහොම කරොත් සෝතාපන්න වෙයි, ඔහොම කරගෙන යන රහත් වෙයි, ඔහොම කරගෙන යනට මෙයා වෙයි කියන එකක් නෙමෙයි තියෙන්නේ. බුදුරණවහන්සේ පැහැදිලි කරනවා දන්නකොට දකින්නකොට දන්න කිනාට දකින්න කිනාටයි ආශ්‍රෝෂය වෙන්නේ. කිංච මික්ක වේ ඥානතෝ කිං පසතු ආසවණ කයෝ හෝති. කුමක් දන්න කිනාටද කුමක් දකින්න කිනාටද ආශ්‍රෝෂය වෙන්නේ? ඔන්න දැන් දන්නකොට දකින්නකොට කියලා කිව්වනේ. දැන් මොකක් දන්නකොට ආශ්‍රෝෂය වෙන්නේ? මොකක් දකින්නකොට ආශ්‍රෝෂය වෙන්නේ? දැන් ඔන්න මම අර මුලින් කි පසුවිමත් හිතලා බලන්නේ. මුලින් මම පසුවිමත් කියලා දන්නවනේ. අපි දැන් ඇහි සත්‍ය හොයනට ඕනේ. ඇහින් රූප දකින්නවා කියන්නේ මොකද්ද කියලා හොයන්න ඕනේ කියලා දන්නවනේ. එතකොට ඇහින් රූපයක් දකින්නවා කියලා කියන්නේ ඒ ක්‍රියාවට පැහැදිලි කරා පංච උපාදානස්කන්ධයක් හට ගන්නවා කියන එක. ඇහත් රූපයත් විඥානයත් තුන එකතු වීමත් එක්ක එතන රූපී ක්‍රියාකාරීත්වයක් තියෙනවා, වේදනාවක් තියෙනවා, හඳුනා ගැනීමක් තියෙනවා, චේතනාවක් තියෙනවා, අර විඥානයේ ක්‍රියාකාරීත්වය තියෙනවා. මෙන්න මේ පහක ක්‍රියාකාරීත්වය පින්වතුනි දැක්කා කියලා කියන්නේ. මේ පහ ක්‍රියාකාරීත්වයකටයි ඇසුණා කියලා කියන්නේ. මේ පහ ක්‍රියාකාරීත්වයකටයි නාසිර දැනගනුනා කියලා කියන්නේ. මේ පහ ක්‍රියාකාරීත්වයයි රස වින්දා කියන්නේ. මේ පහකටයි පහස ලැබුවා, අරමුණු ලැබුණා කියලා කියන්නේ. ඔන්න එතකොට මෙතන පැහැදිලි කරනවා මොකද්ද දන්නේ, මොකද්ද දකින්නේ? ඉති රූපං ඉති රූපස සමුදයෝ ඉති රූපස අත්තංගමෝ. ඉති වේදනා ඉති වේදනාය සමුදයෝ ඉති වේදනා අත්තංගමෝ. ඉති සංඥා ඉති සංඥාය සමුදයෝ ඉති සංඥා අත්තංගමෝ. ඉති සංඛාරාණං ඉති සංඛාරාණං සමුදය ඉති සංඛාරාණං අත්තංගමෝ. ඉති විඥානං ඉති විඥාන සමුදය ඉති විඥාන සත්තංගමෝ. ඒවං කෝ භික්ඛවේ ඥානතේවං පසුතෝ ආසවාණං කයෝ හෝති. බුදුරණවහන්සේ පැහැදිලි කරනවා මොකද්ද දන්නේ දකින්නේ? මේකයි රූපය, මෙයයි වේදනාව, මෙයයි සංඥාව, මෙයයි සංස්කාරය, මෙයයි විඥානය කියලා දන්නවා දකින්නවා. මේ රූපය, වේදනාව, සංඥාව, සංස්කාර, විඥාන හටගන්නේ මෙහිමයි. මේ රූපය, වේදනාව, සංඥාව, සංස්කාර, විඤ්ඤාණ නැතිවන්නේ මෙහිමයි කියලා දන්න දකින කෙනාටයි ආශ්‍රෝෂය වෙන්නේ. ඒ කියන්නේ මේ දුකින් නිදහස් වෙන වෙන කිසි කෙනෙකුට නෙමෙයි. එහෙනම් පින්වතුනි දැන් අපි හෙවිය යුත්තේ මොකද්ද? මේ පහ ගැන ඉගෙන ගන්න එනවනේ. ඇහෙන් රූප දකින්නවා කියලා කියන්නේ ওই පහ ක්‍රියාකාරීත්වය. වෙන දේ දැන් අපේ ජීවිතය කියන්නේ ඇහ කන නාසය දිව කය මනස කියන මේ ජීවිතේ පැවැත්මට. ඒක දැන් මේ පින්වතුන් තේරෙන්නේ නැති මම මේ කියව කාරණාත් එක්ක. ඇහෙන් රූපයක් දකින්නවා කියලා කියන ක්‍රියාවට ඒ ක්‍රියාවලියට කියනවා පංච උපාදානස්කන්ධය සකස් වෙනවා කියලා. කනෙන් ශබ්දයක් ඇහෙනවා කියන ක්‍රියාවලියට කියනවා පංච උපාදානස්කන්ධය සකස් වෙනවා කියලා. ඒ කියන්නේ රූපයක් කියන එකත් සකස් වෙනවා. වේදනාවක් දැන් මේ රූපයක් තියෙනව නෙමෙයි. වේදනාවක් තියෙනව නෙමෙයි, සංඥාවක් තියෙනව නෙමෙයි, සංස්කාරයක් තියෙනව නෙමෙයි, විඤ්ඤාණයක් තියෙනව නෙමෙයි. සකස් වෙනවා. ඇයි මම සකස් වෙනවා කියන කාරණාව කිව්වේ? දැන් මම අහුවා නේද අර ඒ දණ්ඩ උඩින් බල්ලා යනකොට ඔතරේ බල්ලෙක් ඉන්නවා කියන එක හරියද නැහැ කියන එක? එහෙමයි. මොකද දෙන්න තියෙන උත්තරේ ඔතරේ බල්ලෙක් සකස් වෙනවා. අනිත් වගේ තමයි පින්වතුනි පංච උපාදානස්කන්ධයක් සකස් වෙනවා, තියෙනව නෙමෙයි. දැන් වීණාව වාදනය කරනකොට හටගන්න සද්දේ කොහෙද තියෙන්නේ? වීණාවේ තිබ්බේ කද්ද ඒක? පුජ්‍යලයක තිබ්බේ කද්ද? කොතනකවත් තිබ්බේ ගන්නේ නෙමෙයි. මොකද්ද මේ සද්දේ දෙන උදේ නිර්වචනය? සද්දය සකස් වුණා, හටගත්තා. එතකොට මේ වාදනය කිරීමයි දණ්ඩයි වීණාවයි හේතු කරගෙන සකස් වුණා. අන්නේ වගේ තමයි පින්වදනේ පංච උපාදානස්කන්ධ කියන්නේ මොකද්ද? ඇහෙන් රූප දකින්නවා කියන ක්‍රියාවලියේදී සකස් වෙච්චදී ඇහෙන් රූප දකින්නවා කියන ක්‍රියාවලියේදී සකස් වෙච්ච දේට කියනවා පංච පාදස්කන්ධය කියලා. කණින් ශබ්ද අහන දේ එක්ක ඒ කණින් ශබ්දයක් ඇහුණා කියලා කියන්නේ ඔන්න ඔය පහ සකස් වුණා. බල්ලා වතුරේ බල්ලේ දැක්කා කියලා කියන්නේ අන්නේ වගේ තමයි. අපි රූපයක් දැක්කා කියන්නේ මොකද්ද? ඔය පහ සකස් වීමට. අපි කණින් ශබ්දයක් ඇහුණා කියන්නේ ඔය පහ සකස් වීමට. දැන් බින්ගොතේ තිබිච්ච නිසා දැක්කනම් අර වෙන මානසිකාරච්චිය දකින්න ඕනේ.
ඔය පහ සකස් වුණ තැන දකින්නේ ඔය පහ සකස් වීමුණයි දැක්ක කියන්නේ කෑම කනකොට අපේ දිවේ මේ ජීව දිව ජීව ජීවත්ව තියෙනවනේ නැරලා නැහනේ දිව ජීවත්ව තියෙන අපි ටීවී එක බලමින් හිටියට ටීවී එකට අවධානය තිබ්බට අද අපි ඉත මොන හරි අපි මේ අපි චමච දෙයක් කනකොට ඒ හසෙත් ඒකේ අපි දන්නේ නැති තියෙනවා එතකොට ඒ දෙක ගැටෙනකොට අනිවාර්යයෙන්ම හස තේරෙන්නේ නැහැ නමුත් තේරුන්නේ ඇයි අර පංච පාදනස්කන්ධය සකස්ුනේ නැහැ දැන් අපි ඉත මෙහෙම බල්ලා ඉන්නවා ඇලෙන් එගොඩ වතුර තියෙනවා ඒ දන්න තියෙනවා ප්‍රතිම සකස් වෙනවද නෑ නේ සකස් වෙන්න මොකද වෙන්න ඕනේ බල්ලා ඒ දන්න උඩින් යන්න ඕනේ දැන් වීණාව පැත්තකයි දණ්ඩ පැත්තකයි මිනිස්සු පැත්තකයි ඉන්නව සද්ද ඇහෙනවද නෑ වාදනේ කරන්න ඕනේ තුන එකතු වෙන්නට ඕනේ අන්න ඒ වගේ තමයි පින්වතුනි ඇහැ තිබ්බට රූප තිබ්බට රූප පේන්නේ නෑ අපි හිතුවට පේන්නේ නෑ අපි හිතන්නේ පේනවා කියලා මොකද ඒකට හේතුව අපට අහු වෙන්නේ නැහැ පින්වතුනි අර හිතේ ක්‍රියාකාරී ඒක අපේ මනසට අහු වෙන්නේ නෑ ඒක අපි කල්පනා කරලා ඇති කරගත්ත නුවණින් දකින එක ඒක ප්‍රඥා චක්කුසියට අදාළ දෙයක් ඒක අපට තේරුම් ගන්න නුවණින් කල්පනා කරන්න ඕනේ මෙන්න මේ විදිහට යම් කිසි කෙනෙක් නුවණින් කල්පනා කරනකොට එයාට අහු වෙනවා ඇහෙන් රූපයක් දකින්නවා කියලා කියන්නේ රූප වේදනා සංඥා සංකාර විඥාන කියන පංච පාදනස්කන්ධයන්ගේ සකස් වීම කියලා කණින් ශබ්දයක් ඇහෙනවා කියන්නේ රූප වේදනා සංඥා සංකාර විඥාන කියන පංච පාදනස්කන්ධයන්ගේ සකස් වීම කියලා නාසයෙන් ආග්‍රහණය කරනවා කියන්නේ රූප වේදනා සංඥා සංකාර විඥාන කියන පංච පාදනස්කන්ධයන්ගේ සකස් වීම කියලා මෙන්න මෙයාට නුවණ හැදෙනවා එහෙනම් ඒක හැදෙනකොට මේ නුවණ හරියට දැක්කොත් එයාගේ ආශෝෂය වෙලා යනවා මේ පංච පාදස්කන්ධය හැදෙන හැටි දනිමින් දකිමින් ඉන්නකොට ආශෝෂය වෙනවා ඒක කොයි වගේද දැන් බල්ලා ඒ දණ්ඩින් යනකොට උට ඉස්සල්ලාම තියෙන වතුර බල්ලෙක් ඉන්නවා කියලානේ දැන් ඒ කොනේ තමයි අපි ඔක්කොටම තියෙන්නේ නෑ කියන එක අපි කල්පනා කරලා දාගන්න බොරු දෘෂ්ටියක් තේරුණාද වතුර බල්ලෙක් නැහැ කියන එක අපි කල්පනා කරලා දාගන්න බොරු මතයක් වතුර බල්ලෙක් නැහැ නේ ඉවරදී ඉන්නවා වතුර බල්ලි අපි ඉන්නවා කියලා තමයි අර ඉස්සලම් බල්ලගේ කෝණයෙන් බලන්නේ ඒ වගේ තමයි අපිට මේ ලෝකේ කෝණේ තියෙන්නේ තියනවා කියන එක නෑ කියන එක නෙමෙයි එතකොට බල්ලගේ නුවණ වැඩෙනකොට ඌට මොකද තේරෙන්නේ ඌ බලන නිසා වතුරක් තියෙන නිසා ඌගේ ප්‍රතිබිම්බයක් ඇති වුණා කියලා ඌට වැටහෙනවා එතකොට ඌට ඒ හේතු ටික ඒ කියන්නේ බල්ලා කියන ප්‍රතිබිම්බය ඇති වෙන්න උපකාරණ හේතු ටික නිතර නිතර දකිනකොට ඌ අර ඇති වෙච්ච ප්‍රතිබිම්බයේ නගඩවණයිද ඒකට මුරයිද ඇයි උට වැටහෙනවා බල්ලෙක් ඉන්නව නෙමෙයි ප්‍රතිබිම්බයක් ඇති වුණා ඌ දකින්න බල්ලෙක් ඉන්නවා කියලා නෙමෙයි මම බලපු නිසා හටගත් ප්‍රතිබිම්බයක් කියලා තේරෙනවා එතකොට ඌ ප්‍රතිචාර දක්වන්නේ නැහැ අන්න ඒ වගේ තමයි පින්වතුනි අපි පංචීපාදන ස්කන්ධයේ මේ හැදෙන හැටි දැක්කොත් ඒව හරියට රූප වේදනා සංඥා සංකාර විඥාන කියා කාරිත අපි හරියට දැක්කොත් අපි නිත්‍යයි කියලා ගත්ත දේ අපි නිත්‍යයි කියලා ගැනීම වැරදි බව දකිනවා. සැපයි කියලා ගත්ත දේ වැරදි බව දකිනවා. ආත්මයි කියලා ගත්ත දේ වැරදි බව දකිනවා. එහිම දකිනකොට මොකද වෙන්නේ? අන්න ඒ කිනාට පින්වතුනි මැරෙන්න ලං වෙනකොට අර තමන්ගේ ධනයද බලයද නිලයද තමන්ගේ කයද උගත් කන්ද මේ සියල්ලක්ම කොයි වගේද? අර ප්‍රතිබිම්බේ වගේ. අර බල්ලගේ ඡායාව වගේ. අර සකස් වෙනදී එයාට ක්ෂණිකව අතහරින්න බෑද? ක්ෂණිකව අතහැරිය හැකි. හැබැයි නුවණකුත් වැඩිලා මොකද වෙන්නේ? නුවණත් වැඩිච්ච නිසා ඊළඟ ජීවිතේ තවත් ඉදිරියට යන්න එයාට හැකියාව ලැබෙනවා. මෙන්න මේක තමයි පංචීපාදනස්කන්ධය ගැන හොයනවා කියන්නේ. එතකොට පංචීපාදනස්කන්ධය කියන්නේ මොකද්ද කියලා හොයන්න ඕනේ ඉස්සෙල්ලා. මොකද්ද රූපය, මොකද්ද වේදනා, මොකද්ද සංඥාව, සංස්කාර, විඥානය කියන්නේ. පංචීපාදනස්කන්ධය හටගන්නේ කොහොමද කියලා ආයෙ හොයන්න වෙනවා. පංචීපාදස්කන්ධ නැතිවන්නේ කොහොමද කියලා ආයෙ හොයන්න. මෙහෙම දන්න දකින්න කෙනාට විතරයි ආශෝෂය වෙන්නේ. එහෙම දන්නේ දකින්න නැතුව අපි මොන ප්‍රතිපදාව කරත් පින්වතුනි ආශ්‍රවණශීලී වෙන්නේ නැහැ. ඔන්න ඒක මේ දේශනාවේ පැහැදිලි කරනවා. ඒ කියන්නේ රහත් වෙන්නේ නැහැ, ධර්මෙ තේරුම් ගන්නේ නැහැ. ඔන්න බුදුරණවහන්සේ පැහැදිලි කරනවා මෙහෙම. භාවනානු යෝගෝ අනිුත්තස්ස වික්කවේ වික්කුණෝ විහෙරතෝ කිංචාපි ඒවං ඉච්ඡා උප්පජ්ජේය. අහෝවත මේ අනුපාදාය ආසවේහි චිත්තා විමුච්චියාති. අත කවාස නේව අනුපාදාය ආසවේහි චිත්තං විමුච්චති තං කිස්ස හේතු. ඔන්න භාවනාවෙන් යුක්ත භික්ෂුවකට මෙන්න මේ විදිහට කැමැත්තක් හටගන්නවා. මොකද්ද හටගන්නේ? අනේ මගේ හිත ආශ්‍රය වෙනවා නම් හොඳයි කියලා. නමුත් ආශ්‍රය වෙන්නේ නැහැ.
ඇයි ආශ්‍රව ක්ෂය වෙන්නේ නැත්තේ? ඔන්න බුදුරණවහන්සේ පැහැදිලි කරනවා අභාවිතත්තා තිස්ස වචනීය භාවිතා කරලා නැහැ. කිස්සා භාවිතත්තා මොකද්ද භාවිතා කරලා නැත්තේ? හතර චතුන්නම් හතිපට්ඨාන අභාවිතත්තා. හතුන්නම් සම්මප්පදාන අභාවිතත්තා. හතුන්නම් ඉන්දිපාදං අභාවිතත්තා. හතුන්නම් සම්මප්පදාන හතුන්නම් ඉන්දිපාදං පංචන්නම් ඉන්ද්‍රියාණං පංචන්නම් බලාණං සත්ත බොජ්ජංගාණං ආරෂ්ඨාංග මාර්ගයේ මේ 37 භාවිතා වෙච්ච නැති නිසා භාවනා කරාට ආශ්‍රවශය වෙන්නේ නැහැ. එතකොට දැන් අපි හිතනවා අපි භාවනා කරනකොට අපි දැන් මේව වඩන්නේ කියලා. දැන් බුදුරණවහන්සේ මෙතන මේ පැහැදිලි කරනවානේ භාවනා කරන කෙනාට කියන්නේ මෙව වැඩෙන්නේ නැත්නම් භාවනා කරා කියන ආශ්‍රවශය වෙන්නේ නැහැ. එහෙනම් කරන හැම භාවනාවක්ම මේකට අදාළ වෙන්නේ නැහැ. ඒකයි මම කලින් එදාත් පැහැදිලි කරා සතිපට්ඨානයේ තුල හරියට වඩනවා කියන කාරණාවට එන්න අපි කොච්චර දයක් තේරුම් ගන්න ඕනද කියලා. මතකද දන්නේ උදාහරණෙකුත් එක්ක මම පැහැදිලි කරා අපි අද සතිපට්ඨානයේ කියලා ගොඩක් තේරුම් ගන්න තියෙන්නේ මූලික ටික විතරයි. සතිපට්ඨානයේ තුල බුදුරජාණන් වහන්සේ හැම අනුපස්සනාවකම වෙන්නලා දීලා තියෙනවා සමුදය ධම්මවන පස්සිය වය ධම්මවන පස්සිය වගේ ලොකු හරයක් අන්තර්ගත දෙයක්. ඒක අපි ඉගෙන ගන්නෙ නෑ. අපි ඒක එච්චර හිතන්නේ නෑ. අපි පුළුවන් දේ අපට පුළුවන් දේ තරක් කරනවා. අපි දන්නේ දකින්නේ නැති නිසා කල යුත්ත කරන්නේ නෑ. අපට වැටෙන දේ තරක් කරනවා. හැබැයි බුදුරණවහන්සේගේ ධර්මයේ තුර තියෙන්නේ දැනගෙන දැකගෙන කල යුතු දේ කරමින් යන්න ඕනේ. අපට වැටෙන දේ අපට වන දේ තරක් කළ හරියන්නේ නෑ. අන්න දැනගෙන දැකගෙන කල යුතු දේ නම් කරන්න ඕනත්තේ බුදුරණවහන්සේගේ ධර්මයේ සම්පූර්ණ ඉගෙන ගන්න ඕනේ. බුදුරණවහන්සේගේ ධර්මයේ සම්පූර්ණ ඉගෙන ගන්න නැතුව අපට ඒක කරන්න බෑ. දැන් මම එදා පැහැදිලි කරා අපි සතිපට්ඨානය වඩනකොට අපි කරන්නේ පොඩි කාරණාවක්. අපි හිතනවා ඒක ඔක්කොම ඒක තමයි සම්පූර්ණ කාරණාව කියලා. ඒක නම් උදාහරණයක් දුන්නා මෙන්න මේ වගේ. ඔන්න අපිට ගෙයක් හදාගන්න පලංචියක් ඕනේ. පලංචියක් නැතුව ගෙය හදන්න බෑනේ. පලංචියක් ඕන ගෙය හදන්න. ලී වලින් හරි යකඩ වලින් හරි පලංචියක් හදාගෙන පලංචිය මත පිහිටලා ගෙය හදන්න. හැබැයි පින්වතුනි යම් කිසි කෙනෙක් පලංචිය ගහලා ඉවරලා හිටුවත් එහෙම මේකයි ගේ මම මේක පදිංචිනවා කියලා එයා කොච්චර මෝඩද මං කියපෝ තේරුණාද? යම් කිසි කෙනෙක් පලංචිය ගහලා ගේ හදාගන්නනේ ගහන්නේ පලංචිය ගහගෙන පලංචිය තුන පදිංචිනුත් එහෙම මේකයි ගේ කියලා එයා කොච්චර මෝඩද? හැබැයි පලංචිය නැතුව ගේ හදන්නත් බෑ. පලංචිය වගේ තමයි පින්වතුනි අපි අද කරන භාවනාව. අපි ආනාපානෙ හුස්ම රැල්ල ගැන විතරක් ඒක විතරයි කරන්නේ. ඒක පලංචිය වගේ අපි කරන්නේ කය ගැන හිතන එක විතරයි. අසුබ කොටස් ටික හිතනවා, ධාතු ටික හිතනවා, ඒ දැනෙන වේදනාව දැනෙන හිත ගැන මේ ටික විතරක් කරනවා. පලංචිය විතරක් ගහ ගන්නවා. හැබැයි ගේ හදන්නේ. අන්න ගේ හදන ටික බුදුරණවහන්සේ පැහැදිලි කරනවා. මොකද සතිපට්ඨාන භාවනාව වැටසේ සමුදි ධම්මවන් පස්සියෝ වය ධම්මවන් පස්සියෝ සමුදි වය ධම්මවන් පස්සියෝ කියලා හැම අනුපස්සනාවකට ප්‍රධාන කාරණාව පැහැදිලි කරනවා. මෙන්න මේ ටික කරන්නේ නැතුව ගේ නම් හදන්න බෑ වගේ කවදාවත් සතිපට්ඨානේ වැඩෙන්නේ නැහැ. ඒකයි භාවනා කරන භික්ෂුවට ආශ්‍රෝෂය වෙන්නේ නැහැ. ඒ නිසා ඒකට හේතුව භාවිතා කරලා නැහැ. මොනවද භාවිතා කරලා නැත්තේ? සතිපට්ඨානේ. සම්මප්පදාන වීර්යය. දැන් භාවනා කරන්න පුළුවන් පින්වතුනි සාමාන්‍ය වීර්යයක් නැතුව. වීර්යයක් ඕනන්නේ. දැන් එනමුත් මෙව නැහැ මේ භාවනා කරන කෙනාට. සතිපට්ඨානේ නැහැ, සම්මප්පදාන වීර්යය නැහැ, හතර ඉද්ධිපාද නැහැ, පංච ඉන්ද්‍රිය නැහැ, පංච බල නැහැ, සප්ත පොජ්ජන් මේ මොකුත් නැහැ ලුයා. ඒ නිසායි තමයි ආශ්‍රය වෙන්නේ නැත්තේ. එහෙනම් භාවනා කරා කිව්වට කල යුතු දේ කරන්නේ නැත්තම් කල යුතු විදිහට කරන්නේ නැත්තම් කල යුතු විදිහට කරන්න කල යුතු දේ ඉගෙන ගන්න වෙනවා. බුදුරණවහන්සේගේ දේශනාව මුල මැද අග පිරිසිදුව නිරවුල්ව ඉගෙන ගන්න ඕනේ. අපට තේරෙන එක අහින් කොනින් අල්ලගෙන කරලා හරියන්නේ නැහැ. අපට තේරෙන පොඩ්ඩක් විතරක් අරගෙන පැත්තෙන් කරලා හරියන්නේ නැහැ. මේක දැනගෙන දැකගෙන යන්නට ඕනේ. අන්න එහෙම යනකොට තමයි මෙන්න මේ ටික වැඩින්නේ. එතකොට දැන් බුදුරණන්සේ මුලින්ම පැහැදිලි කරන්නේ දන්න කෙනාට දකින කෙනාට ආශ්‍රය වෙන්න කියලා. එහෙනම් මේ භාවනා කරන කෙනාට අරට කියා කරනවද? ඉති පංචී බාලස්කන්ධ හොයන්නේ නැහැ. තමන්ගේ ජීවිතය ගැන හොයන්නේ නැහැ. එහෙනම් භාවනා කරනකොට සතර සතිපට්ඨානේ සම්මප්පදාන වීර්යය පංචේන්ද්‍රිය පංච බල සප්ත බොජ්ජංග වැඩෙන්නේ කාටද? අර ටික හොයමින් භාවනා කරන යනකොට ඊළඟට බුදුරණාහි පැහැදිලි කරනවා ඒ කාරණාව. ඊළඟට මේකට බුදුරණාහි උදාහරණයක් දෙනවා මෙන්න මේ වගේ. මොකද්ද? දැන් අර භාවනා කරන භික්ෂුවට ආශ්‍රය වෙන්නේ නැහැ නේ. එතකොට ශ්‍රේයුන් නැත්තේ ඇයි?
එයා මේ හතර සතිපට්ඨාන සම්මප්පදාන පංච ඉන්ද්‍රිය පංච බල සප්තබොජ්ජංග ආරෂ්ඨාංග මාර්ගේ වැටලා නේ. දැන් මට මේ කාරණා ටික විස්තර කරන්න වෙලාවක් නැහැ. මොකද එතන 37ක් තියෙනවා ලොකුවට විග්‍රහ කරන්න. නමුත් මේක දැන් මේ පින්වතුන්ට ධර්මයේ අවශ්‍යතාවය ඇති වුණොත් මේ පින්වතුන්ට ජීවිත සත්‍ය වඩන්න ඕනෑ කියන අවශ්‍යතාවය ඇති වුණොත් එහෙම මේක තව තව හොඳට අධ්‍යයනය කරන්න පුළුවන්. හැබැයි ඇති වුණොත් කියන කාරණාවේදී ඇති වෙන්නට ඕනේ හරියට තේරුණොත් මගෙන් පොඩි උදාහරණයක් කියන්නම් අපට හරියට තේරුනොත් එහෙම ඇති වෙන්නට ඕනේ. දැන් අපි පින්වතුනේ හරියට කල්පනා කරොත් එහෙම අපි සියලු දෙනාම තමන්ගේ ජීවිතයට යමක් එකතු කරගන්න නේද කැමති? තමන්ට රැකවන්න දෙන්න නේද කැමති? තමන්ගේ ජීවිත සත්‍ය වෙනවන්න නේද කැමති? අපි පුංචි කාලේ ඉඳලා කරන්න කැමති ඕකනේ. දැන් හරියට තේරුනොත් එහෙම අපි පුංචි කාලේ ඉඳලා මරණ මොහොත දක්වා කරන මේ සියල්ලක්ම සැබෑවටම තමන්ට වෙන දෙයක් නෙවෙයි කියලා අපි හොයනවා නේද? එහෙනම් තමන්ට යමක් හොයන්න. අපි මේකෙද කිව්වොත් එහෙම මට වෙලාවක් නැහැ. මට මේක කරන්න කාලයක් නැහැ. මට වැඩ තියෙනවා. මගේ ජොබ් එක තියෙනවා. මට දරුවෝ පෝෂණය කරන්න ඕනේ කියලා කිව්වොත් එහෙම මම එකට පොඩි උදාහරණයක් දෙන්නම්. ඔන්න මේ පින්වතුන් අහලා ඇති අන්දරේගේ රජතුමාගේ කතාව. අන්දරේ ඔන්න හොඳට කෑම කාලා රජතුමා ළඟට එනවා. ආවට පස්සේ රජතුමා කියන අන්දරේට අන්දරේ මේ කෑම තියෙනවා කන්න කියලා. රජතුමා කියන අන්දරේ කියන රජතුමාට රජතුමනි මම හොඳට කාලා ඉන්නේ බඩ පිරෙල මට පොඩ්ඩක් කන්න බැහැ කියලා. ඊළඟට රජතුමා කියන අන්දරේ කිරිටන් තියෙනවා කිරිටයක් කනවාද? ආයෙක නම් කන්න පුළුවන්. ඊට පස්සේ රජතුමා අහනවා දැන් බඩ පිරෙල නම් කිරි කන්නේ කොහොමද කියලා. ඊළඟට අන්දරේ රජතුමාට කියනවා රජතුමනි ඔන්න හිතන්න කූඩුවක් හදනවා හිර කූඩුවක්. මේ කූඩුවට ඇඟිල්ලක්වත් ජහන්න බැරි වෙන මිනිස්සු පුරවනවා. ඇඟිල්ලක්වත් ජහන්න බැහැ. දැන් මොන තව මිනිස්සෙක් එනවා යන්න. මේ හිර කූඩුව ඇතුළට දාන්න පුළුවන්ද? දාන්න බැහැ ඇඟිල්ලක්වත් ජහන්න බැහැ. දැන් හදිතමා එනවා ඔන්න හිර කූඩුව ළඟට යන්න. දැන් මොකක් වෙයිද? හදිතමාට යන්න බැරි විදිහට කූඩුවට යන්න පුළුවන්. ඇයි මොකද වෙන්නේ? අර මිනිස්සු කිටි කිටි ඈත් වෙනවා. කිටි කිටි ඈත් වෙනවා. හදිතමාගේ ඇඟේ ගෑවේ නැති වෙන හැටි දෙනවා. ඒ මොකද? හදිතමා ප්‍රධානයි. හදිතමා මූලිකයි. හදිතමා ශේෂ්ඨයි. අර නිකම්ම මිනිස්සු කවර ඉඳ දිනවද යන්නේ? ඉඳ නැහැ. හදිතමාව ඕනටත් වෙලා ඉඳ දිනවා. එච්චරට ඈත් වෙනවා. ආ හදිතමාගේ ඇඟේ ගෑවෙන්නවත් තියන්නේ නැහැ. කිටි කිටි ඈත් වෙනවා. ඒ හේතුව ඇයි ඉඳ තිබ්බේ? හදිතමා ප්‍රධානයි. හදිතමා මූලිකයි. හදිතමා ශේෂ්ඨයි. පින්වතුනි අපට අපේ ජීවිතය ගැන හොයන්න ඕනේ කියන කාරණාව ප්‍රධාන නම් අපට වෙලා නැහැ කියන කාරණාව කියන්න පුළුවන් නේද? දැන් අපි තව පොඩ්ඩකින් මැරෙනවනම් අපට හොයන්න ඕනේ අපේ ජීවිතය ගැන නම් අපට නම් පිළිසරණක් ඇති කරගන්න ඕනේ. ඒක නම් අපට ප්‍රධානම කාරණාව. අපට මේ දරුවන්ගේ වැඩ තියෙනවා. අපට ජොබ් එක කරන්න ඕනේ. අපට මෙව්වක් කරන්න ඕනේ කියන කාරණාව කියන්න සුදුසුයිද? ඒ ප්‍රධාන අරගෙනනේ. එහෙමනම් එහෙම දෙයක් කියන්නේ ඇයි? අර සාමාන්‍ය අර මිනිස්සේ කල හිරකුරට යන්නා වගේම තමයි. එයාට ඒක ප්‍රධාන නෑනේ මිනිස්සයා. අජිතමාවත් නේ ප්‍රධානනේ. ඒ වගේම තමයි. ධර්මයේ ප්‍රධාන නෑ. ඒක එච්චර අදාළ නෑ. අපි තමන් ගැන හොයන එක තමන්ට අදාළ නෑ. තමන්ට සැබෑ පිළිසරණක් අවශ්‍ය නෑ. ඒකයි ඒක ප්‍රධාන නැති. එහෙනම් පින්වත්නි යමෙක් කියනවනම් කාලේ නෑ කියලා ඒ කියමන හරිද? එහෙම කියන්නේ කුමන් නිසාද? ප්‍රධාන නැති නිසා. අවශ්‍ය නැති නිසා තමයි. අවශ්‍ය නම් ඒක කියන්න විදියක් නැහැ. ඔන්න එහෙනම් යම් කිසි කෙනෙක් ඒ විදිහට දැන් ඔන්න බුදුරණවහන්සේගේ ධර්මයට ආව කෙනා එහෙනම් මේ ධර්මය කරා යොමු වෙනවා. ඔන්න බුදුරණවහන්සේ පැහැදිලි කරනවා ඊළඟට මේ භාවනා කරන කෙනාට ආශ්‍රෝෂයේ වුණේ නැත්තේ මේ බෝධිපාක්ෂි ධර්ම වැඩිච්ච නැති නිසානේ. ඔන්න බුදුරණවහන්සේ පැහැදිලි කරන එක උදාහරණයක්. හරියට මහණෙනි තිකිලියක් මිත්‍ර 8ක් 10ක් විතර දාලා හකින් නැතුව එයා හිතනවා අනේ මට මිත්‍ර ටික මේ පැටවු ටික එළියට ලැබේවා කියලා. එනවද? එන්නේ නැහැ. ඒ වගේ තමයි අදාළ දේ කරන්න නැතුව. අදාළ කාරණාව කරන්න නැතුව හිටියා කියලා කවදාවත් ආශ්‍රෝෂී වෙන්නේ. අදාළ දේ කරන්න ඕනේ. සතිපට්ඨානේ සම්මප්පදානේ පංචේන්ද්‍රිය පංචවල සප්තමුජ්ජංග ආරෂ්ඨාංග මාර්ගය කියන මෙන්න මේ කාරණා ටික වැඩෙන්නට ඕනේ. ඒකට පංචපාස්කන්ධයේ උදේ වගේ දැකීම නැත්නම් පංචපාස්කන්ධයත්
පංචපාස්කන්ධය හට ගන්න ආකාරයත් නැති වෙන ආකාරයත් මෙන්න මේක දකිමින් වාසය කරන්නට ඕනේ. ඔන්න ඊළඟට බුදුරජාණන් ශ්‍රී පැහැදිලි කරනවා. භාවනා නියෝග අනියොත්තස් භික්ඛවේ භාවනායෙන් වාසය කරන භික්ෂුව එයාට මෙන්න මෙහෙම හිතෙන්නේ නැහැ කියනවා. එක එක්කෙනෙකුට අනිත් එක්කෙනාට භාවනාවෙන් යුක්ත වාසය කරන භික්ෂුවකට එයාට මෙහෙම හිතෙන්නේ නැහැ. අනේ මගේ ආශ්‍රෝෂය වෙනවා නම් හොඳයි. මට කෙලෙස් ප්‍රහාණය වෙනවා නම් හොඳයි කියලා හිතන්නේ නැහැ එයාට. ඇයි හිතන්නේ නැත්තේ? අන බුදුරණවහන්සේ පැහැදිලි කරනවා. ඇයි එහෙම එයා හිතන්නේ නැත්තේ? එයාට භාවිතා වෙනවා කියන මොකද්ද? සතිපට්ඨානෙ. එයාට භාවිතා වෙනවා සම්මප්පදානෙ. එයාට භාවිතා වෙනවා ඉද්ධිපාදේ. භාවිතා වෙනවා පංචේන්ද්‍රිය පංච බල සප්ත බොජ්ජංග ආරෂ්ඨාංග මාර්ගය. එතකොට සත්‍ය දකින්න කෙනාට අවශ්‍යතාවයක් නැහැ එහෙම හිතන්න. මේ කලින් දවස් හතරේ ප්‍රෝග්‍රෑම් එකකට සටහන්ට ආවයිට එක තේරෙනවා මම මේ කියපු කාරණාව. මම මේ පින්වතුන්ට කිව්ව මතක ඇති. හරියට ධර්මයේ තේරෙන කෙනා තමන්ට සෝතාපන්න වෙන්න හරි රහත් වෙන්න හරි ගණ්ඩ නෙමෙයි දඟලන්නේ මොකක් කරන්නද? සත්‍ය හොයන්නේ. සත්‍ය හොයන කෙනාට සත්‍ය හෙවීමේ අදහස එකම භාවිතා කරන නිසා එයාගායි අනේ මගේ ආශ්‍රය වෙන්නේ නැහැ දැන් මම කොතනද කියලා එහෙම අවශ්‍යතාවයක් නැහැ. එහෙම අවශ්‍යතාවයක් තියෙන්නේ කාටද? සත්‍ය හොයන්නේ නැති කෙනාට. සත්‍ය දකින කෙනාට ඒක නැති වෙලා යනවා. අන්න එයා සත්‍ය දකිනවා. එතකොට බුදුරණවහන්සේ පැහැදිලි කරනවා මෙන්න මේ කෙනා ඒ කියන්නේ භාවනාවෙන් යුක්තව හරියට වාසය කරන කෙනා. ඒ කියන්නේ ඉති පටිච්චසමුප්පාදයේ මෙන්න මේ විදිහට දකිමින් වාසය කරන කෙනාගේ හතර සම්‍යක්පදාන වීරිය, හතර සතිපට්ඨාන, පංච ඉන්ද්‍රිය, පංච බල, සප්තබොජ්ජංග ආරෂ්ඨංග මාර්ග ඔක්කොම වැඩිලා එයා අරහත්ත්වයට පත් වෙනවා. ඒක හරියට කිකිලි විතර ටික රකින්නකොට කිකිලා හිතන්න දෙයක් නැහැ. පැටවු ටික ඒවා කියලා පැටවු ටික අනිවාර්යෙන් එනවා. ඊළඟ බුදුරණවහන්සේ පැහැදිලි කරනවා අන්නේ වැනි කෙනා එයාට එකපාරට ඒ කියන්නේ යාගේ ස්වභාවය ඔන්න බලන්න මේ හරියට සත්‍ය දකින්න කෙනාගේ ස්වභාවය මෙන්න මේ උපමාවෙන් පැහැදිලි කරනවා. හරියට මම එකට උදාහරණයක් හැටියට ගන්නම්. මේ පින්වතුන්ට වැය තමයි පැහැදිලි කරන්නේ. දැන් තේරණයක් හිටනවා නම් ගන්න පොරව. එතකොට ඔන්න පොරවෙන් යම් කිසි කෙනෙක් කරන දර පළනවා. ඔන්න අද දර පළනවා. ඊළඟට ආය හෙටත් පළනවා. මෙහෙම දිගටම පළපළ දැන් දර පළන එක්කෙනා බලනවාද ආද කොච්චරක් මේ බොරෝ ගෙවුනද? ආද ඊළඟ දවසේ කොච්චරක් ගෙවුනද? එහෙම බල බල ඉන්නවද යා? එයා සම්පූර්ණ අවුරුදු ගානක් දර පළල ඉවරන පස්සේ පොරව ගෙවිලා ඉවරන පස්සේ අයින් කරලා දානවා. එතකොට එයා දන්නවා පොරව ගෙවුනා කියලා. දැන් අද පළල බලනවා දැන් පොරව කොච්චර ගෙවිලාද කියලා. නෑ නෑ. අන්න සත්‍ය දකින්න කෙනාගේ ස්වභාවයත් ඒ වගේ. සත්‍ය දකින්න කෙනාගේ ස්වභාවය අන්න ඒ වගේ. එයා හරියට හරි දේ කරනවා නම් එයා බලන්නේ දැන් මම සෝතාපන්න සද්ධානුසාරිද මට දැන් මොකද තියෙන්නේ? දැන් මට මොකද තියෙන්නේ? ඒව බලන්නේ නෑ. මොකද එයා කරන්නේ? සත්‍යම හොයනවා. කවදා හරි දවසක ආශ්‍රය ලැබුණාද? එයා දන්නවා ෂේ වුණා කියලා. අර පොරව ගෙවිලා ගියා වගේ. හරි දේ නම් කරේ මුල ඉඳලම ගෙවෙනවා. අවසාන දවසේ නෙමෙයි ගෙවෙන්නේ. හරි දේ හරියට නම් කරේ මුල ඉඳලම ටික ටික ගෙවිලා නේද? අවුරුදු 10කින් පොරවයින් කරන්නේ 9 වෙනි අවුරුද්ද නෙමෙයිනේ ගෙවුනේ. මුල ඉඳලම ගෙවුණා. හැබැයි හරියට කරනවා නම් අර මුලින් පැහැදිලි කරපු කෙනා කරන්නේ හරියට. ඒකයි යාට මේ එයාට මේ හිතෙන්නේ අනේ ආශ්‍රය වෙන්නේ නැණි කියලා. එහෙම හිතවිල්ල එන්නේ මෙයි. මාර්ගය මොකද්ද? ආශ්‍රය වෙන්නේ නැත්තේයි කියලා හිතවිල්ල එන්නෙම හරි දේ කරන්නේ නැති නිසා. හරි දේ කරනවා නම් එයාට එහෙම වෙන්නේ නැහැ. ඊළඟට තව එකක් බුදුරණවහන්සේ පැහැදිලි කරන අය වගේම හරි දේ කරන කෙනාට හරි දේ කරන හරියට හරි දේ කරනවා නම් එයාගේ සංයෝජන සසරට වැදෙන බැඳි ටිකක් ආයි තමන්ට හිතන්න දෙයක් නැහැ ගලවන්න ඕනේ කියලා. සසරට බැඳලා යන සංයෝජන 10ක් තියෙනවා. සක්කායදිටි විචිකිච්ඡා සීලබ්බත පරාමාස කාමරාග පටිග රූපරාග අරූපරාග මාන උද්දච්ච අවිජ්ජා කියලා මේ සංයෝජන ගලවන්න ඕනේ කියලා. එහෙම සිතවිල්ලක් හිතන්න දෙයක්වත් නැහැ ගැළවිලා යනවා හරි දේ කරනවා නම්. ඒකට උදාහරණයක් දෙනවා බුදුරණවහන්සේ. හරියට කොයි වගේද? වේවැල් වලින් බැඳපු දීවලින් හදපු දැන් එකල් තිබ්බේ රුවල් නැවක් තියෙනවා. වේවැල් වලින් බැඳපු ලී වලින් හදපු නැවක් තියෙනවා. මේ නැව දැන් මුහුද ගිහිල්ලා ඇවිදිලා වතුරෙන් මුහුද වෙරළට ගහලා වහින කාලේ වහිනකොට වැස්සෙ තෙමින්ද තියලා අවුවෙත් වෙන්න තියෙනවා. දැන් ලුණු වතුරේ ගිහිල්ලා ඇවිදිලා මුහුද වෙරළේ ගඩ ගහලා වැස්සේ කාලේ වහින්නත් තියලා අවුවෙත් වෙන්න තියෙනකොට
ආපහු මේ නැව ගලවන්න අර බන්ධන ටික කඩන්න වෙයිද අර බැඳපු ටික වේවැල් වලින් බැඳපු ටික අවශ්‍ය වෙන්නේ නැහැ නේද වැස්ස වැහැලා අයි අවුවරන් වේලුණාට පස්සේ කාලයක් යනකොට අර වේවැල් වලින් බැඳපු බැමි ටික කැඩලා යනවනේ කැඩිලා සම්පූර්ණේ නැව කැඩලා යනවා එතකොට අවශ්‍ය දේ වුණා නම් වැස්සත් වැටිලා ලුණු වතුරත් ඇවිදිලා අවුවත් වැටුණා නම් හොඳට වේරුණා නම් අමුතුවෙන් ගිහිල්ලා අර ලී ටික ගලවන්න අවශ්‍ය නැහැ බැමි කැරිලා ලී ටික ගැලවිලා වැටෙනවා අන්න ඒ වගේ බුදුරණවහන්සේ පැහැදිලි කරනවා හරියට හරි දේ කරනවා නම් ජීවිතයේ සත්‍යයේ පංචීපාදානස්කන්ධය හටගන්න දේ මොකද්ද කොහොමද මේක සිදුවන්නේ කියලා හරියටම කරනවා නම් සක්කාය දිට්ඨිය කඩන්න ඕනද කඩන්නද නැද්ද විචිකිච්ඡාව කරන්න ඕනද කරන්නද නැද්ද කාමරාගය දුරු කරන්න ඕනද දුරුනවද නැද්ද පටිගය දුරු කරන්න ඕනද දුරුනවද නැද්ද ඒවා දාලා නැ ඒක වෙනවා ඒක යා දන්නව වෙන බවත් ඒක විලත් ඒ සංයෝජන දෙක ගැළවිලත් යනවා බුදුරණවහන්සේ මෙන්න මේ විදිහට පැහැදිලි කරනවා මෙන්න මෙහෙම ආශ්‍රව ඒ හරියට කරන කෙනාගේ දුරු වෙලා යනවා කියලා දැන් එතකොට හරියට කරන්නේ නැති නිසා තමයි දුරු වෙලා යන්නේ නැත්තේ එහෙමනම් පින්වතුනි අපි උත්සාහ කරන්න ඕනේ මොකක්ද මේ බුදුරයන් වහන්සේ වදාළදී වදාළ විදිහට කරන්න දැන් මම එදත් පැහැදිලි කරන්නට යෙදුණා ඒ කාරණාව අපට වැටුණාට අපට වැටහෙනවා කියලා යම් කිසි කෙනෙක් එක එක විදිහ විග්‍රහ කරනවා ඇවිල්ලා එහෙම කරා කියලා අපට වැටහෙන දේ නිවැරදි නෙමෙයි අපට අද තියෙන රාමුව පින්වතුනි භෞතික විද්‍යාවත් එක්ක රසායනික විද්‍යාවත් එක්ක ජීව විද්‍යාවත් එක්ක රාමුවක් තියෙනවා මේ රාමුවට ගැළපෙන විදිහට අපිට යම් කිසි කෙනෙක් යමක් විග්‍රහ කරොත් එහෙම අපි ලස්සනට අල්ල ගන්නවා ආ මේක තමයි බුදුරණවහන්සේ ධර්මයේ කියලා ඒකට හේතු වෙයි අපට වැටෙන්නේ අපේ රාමුව විතරයි මම මේකට පුංචි උදාහරණයක් කියනවා මම කලින් දේශනාවලත් මේක කිව්වා ඒ තමයි ඔන්න ගෙම්බෙකුයි මාළුවෙකුයි ඉන්න වතුරේ ගෙම්බා ගොඩේමට ඇවිදලා මාළුවට ඇවිදilla විග්‍රහ කරනවා යාළුවේ ගොඩේම තියෙන ලස්සන ගෙවල් ලොකු ගස් දැන් එහෙම කියද්දි මාළුවට මොකද්ද මැවෙන්නේ අර ගල් මල් වගේ තමයි ඔය ගෙවල් කියන එක අර පාසි දියසෙවිල් වගේ තමයි ඔය ගස් කියන එක ගෙම්බා කොච්චර උත්සාහ කරත් මාළුවට පැහැදිලි කරන්න ගොඩවිම විස්තරේ තේරෙයිද හැබැයි තේරෙනව නැත්තේ නෑ කොයි තාමද තමන්ගේ රාමුවෙන් තේරෙනවා. එයා හිතනවා තේරුම් ගත්තා කියලා. එයා හිතනවා තේරුම් ගත්තා කියලා. ආ, ගෙවල් කියන්නේ අර ගල් මල්. ගස් පාසි තමයි ගස් කියන්නේ දියසෙවිල්. තවත් මාළුවෙකුට ගිහිල්ලා කියනවා අර ගොඩෙම තියෙනවලු මේ ගල් මල් වගේම ගෙවල්. ගෙවල් කියන එක ගල් මල් වගේමයි. ඇයි ඒකට හේතුව? තමන්ගේ රාමුවට ගැළපෙන ටික විතරයි අහුවෙන්නේ. අන්න ඒ වගේ තමයි අද බුදුරණවහන්සේගේ ධර්මයේ හරියට පින්වතුනි තේරුම් ගන්න ප්‍රඥාව ඕනේ. ප්‍රඥාව ඕනේ කියලා කියන්නේ මේ දවසකින් දෙහකින් මාසකින් අවුරුද්දකින් එක ජීවිතයකින් තේරෙන එකක් නෙමෙයි. අපි ආව සංසාර ගමන පින්වතුනි අති දීර්ඝයි. කල්ප කෝටි ප්‍රකෝටි ගාණ. බුදුරණවහන්සේ දේශනා කරන සංසාර දීර්ඝත්වයේ හොයන්න හොයලා බැලුවත් එහෙම අපිට හිතා ගන්න බෑ ආපු ගමන. අපි මෙච්චර කාලයක් ගමනක් ආවි මේ දවසෙන් දෙකකින් අහපු ගමන් මේ ධර්ම අවබෝධ කරගන්න පුළුවන්කම තිබ්බනම් අපි අවබෝධ කරගෙන කලින් අපි දැන් මොකද කරන්නේ අපි හිතනවා මේ ජීවිතේ හරි තව දවසකින් දෙහකින් හරි මේක අවබෝධ කරගන්න පුළුවන් ඒ කියලා අදහස තියෙන නිසා යම් කිසි කෙනෙක් ඔන්න දැන් අපේ රාමුවනේ විද්‍යාව අපේ රාමුව තමයි භෞතික විද්‍යාව රසායනික විද්‍යාව ජීව විද්‍යාවත් එක්ක අපේ රාමුව දැන් ඔන්න අපේ රාමුවට අල්ලලා ධර්මයේ විග්‍රහ කරනවා සෝඩියම් ක්ලෝරින් එකතු කරනවාම සෝඩියම් ක්ලෝරයිඩ් හැදෙනවා එතකොට ඒකේ සෝඩියම් ක්ලෝරයිඩ් වල නම් ලුණු ලුණු වල ගිනි ගන්න දෙයක්වත් නැහැ ගඳ ගන්න දෙයක්වත් නැහැ දැන් සෝඩියම් කියන්නේ ගිනි ගන්න දෙයක් ක්ලෝරින් ගඳ ගන්න ඔය දෙකම නැහැ කන්න පුළුවන් මෙන්න මේ විදිහට අල්ලලා ජාතිපත්‍ය ජරා මරණ පටිච්චසමුප්පාදේ ලස්සනට විග්‍රහ කරලා දෙනවා දැන් අපට ගැළපෙන්නේ නැද්ද අපට ගැළපෙනවනේ අපි හිතනවා තේරුම් ගත්තා කියලා අපි හිතනවා තේරුම් ගත්තා කියලා අපි හිතනවා අවබෝධ වුණා කියලා හැබැයි පින්වතුනි මේ අනිත්‍ය ස්වභාවය මේක දකින්න දෙන්නේ කොතරම්ද ප්‍රඥා චක්කුසේ ඔයක කවුරු හරි දැක්කනම් එයාට කියන සෝතාපන්න කෙනා කියලා. බුදුරණවහන්සේ පැහැදිලි කරනවා යම් කිසි කෙනෙක් ඇහෙන් රූප දකිනකොට මේ සකස් වෙන ක්‍රියාවලිය දැක්කනම් මේ සිදුවෙන ක්‍රියාවලිය දැකපු කෙනාට සෝතාපන්න. එහෙනම් එයා
තේරුම් ගත්තා නම් සෝඩියම් ක්ලෝරින් එකතු වෙලා සෝඩියම් ක්ලෝරයිඩ් හැදෙනවා වගේ යාති ජරාමරණ මේ සිදුවෙන ආකාරය ඒක අහපො සැනින්ම යා සෝදාපන්නයි නේ එහෙනම් එතකොට දැන් මේක හැවටෙන එක සාධාරණයි තමන්ගේ රාමුවටත් හරි රාමුවටත් ගැළපෙනවා ධර්මයේ තේරෙනවා දැන් හිතනවා හරි කියලා අන්න පින්වතුනි මේ ධර්මයේ වරද්දවා ගැනීම තුළ තියෙන ආදීනවි ඒකට හේතුව මේ ධර්මය ඉගෙන ගන්න නැතිකම මෙන්න කිසි දෙයක් නෙමෙයි හේතුව අපි ධර්මය ඉගෙන ගන්නේ නැහැ එක එක්කෙනා කියන දේ අහනවා එක එක්කෙනා කියන දේ අහනවා ඒ අහන දේ අපට තේරෙනවට සමානලාවට අපි ඒක අල්ලගෙන යනවා බුදුරයන් වහන්සේගේ ධර්මයේ පින්වතුනි අපට අහපු පමණින් තේරෙන්නේ නැහැ පටිච්චසමුප්පාදේ ධර්මය කියන එක තේරුණා නම් විරාසමතා පන්නයි එහෙනම් පින්වතුනි ගේවාගෙන ආව සංසාරේ දීර්ඝත්වය ඉවරයි එතකොට අපි මේ කල්ප කෝටි ගාණක් එන ජීවිතේ සක්විත රජ වෙලා හිටියා මහා බ්‍රහ්මයා වෙලා හිටියා සද්දේවිද වෙලා හිටියා ඊළඟට අපි මහාන වෙලා හිටියා ඉරුදි ලැබුවා ඇස් දෙකෙන් බුදුවරු දකින්න ඇති මෙච්චර දේවොත් අපි ලැබිලා ධර්මයේ තහන්ඩ ඇති මේ තාම ගෙවාගෙන යන්න බැරි වුණා මේ දැන් ආපු ටිකේ මේ එක බණ පදයක් අහනකොට මොකද වෙන්නේ අන්න අපි සෝතාපන්න වෙලා යනවා ඒ කාලේ බුදුරණන් වහන්සේ කියවමාන්න කාලේ පින්වතුනි සුනීත සෝපාක බාහිදාරු කීරිය මේ වගේ කට්ටිය හොතපන්නුනේ ඇයි? එයාලා සංසාරේ මේ ධර්මයේ දකින්න ඕන විදිහට පුරාගෙන ආවා. සංසාරේ එයාලා මේ ධර්මයේ දකින්න හින්තනයක් හසුරුවගෙන ආවා. ඒ විතරකුත් නෙමෙයි. බුදුරණන් වහන්සේ විතරයි පුළුවන් පින්වතුනි තමන්ට අදාළ කෝණයෙන් බණ කියන්න. එයාගේ ඉන්දි ධර්ම බලලා එයාට වැටෙන කෝණයෙන් බණ කියන්න පුළුවන්. වෙන කාටවත් බෑ. එතකොට අර පුණ්‍ය ශක්තියෙන් ධර්මයේ වටහා ගැනීම ශක්තියෙන් ආව සුනීත සෝපාක වාහි දානචීරිය වගේ ආයත ඉන්ද්‍රිය ධර්ම බැලුවා මෙයාලට කිව යුතු ධර්ම කාරණා මොකද්ද කියලා වටහාගෙන බුදුරණවහන්සේ කිව්වා. ඒකින් අවබෝධ කරගත්තා. එහෙම නැතුව පින්වතුනි අඩු කුලේ පුදුන කෙනාටත් පුළුවන් නම් දැනුත් පුළුවන් කියන කාරණාව නෙමෙයි. එහෙනම් කොසල් රජුරෝ දැන් බුදුරණවහන්සේ ළඟමයි හිටියේ. බුදුරණවහන්සේට කොච්චර සැලකුවාද? ධර්මයේ අංශු මාත්‍රයක් දැක්කද? හේවණල්ල කොතනවල? නෑ. බුදුරණවහන්සේ තිබ්බනේ එච්චර මහා කරුණාවෙන් යුක්ත බුදුරණවහන්සේට කොසල් රජුරවංග හොතපන්න කරලා දාන්න බණ කියලා. තිබ්බනේ නේද? බුදුරණවහන්සේ ඉන්ද්‍රිය ධර්ම වලින් දැක්ක මෙයාට හැකියාව නෑ. ඉතින් කොහෙද සෝතපන්න වෙන්නේ? දෙව්දත්තට හැකියාව නෑ. ඉතින් සෝතපන්න ඉන්ද්‍රියක් තියෙනවද? නෑ. එහෙනම් බලන්න පින්වතුනි ඒ සුනිත සෝපාක වගේ ආයේ සෝතපන්න වුණේ එයා සංසාරේ ඒ අවශ්‍ය විදිහට චින්තනය හසුරුවගෙන ආවා. බුදුරණවහන්සේ එයාගේ අවශ්‍ය දෙන්න ඕන අවශ්‍ය විදිය දැක්කා. ඒ නිසා දුන්නා. නමුත් කොසල් රජුරවන්ට දෙන්න අවශ්‍ය කෙනා හිටියට එයාට තිබ්බේ නැහැ ගන්න හැකියාව. ඉතින් වැඩක් වුණේ නැහැ. ඒ විතරක් අජාසත් රජුරවන්ගේ ධර්මයේ ගන්න හැකියාව එනකොට බුදුරණවහන්සේ කියන්න හැකියාවක් තියෙනකොට එයාට ඒ ධර්මයේ ගන්න බැරි වෙන විදිහ යමකින් වෙන්න තිබ්බා. ආනන්තරි පාප කර්මයක් කියලා. කලින් ඒ හැකියාව තිබුණේ නැහැ. අර ආව ඒ ඒකට අදාළ කාලයක් අදාළ විදිහට නෝන මෝරන තියෙනවා. දැන් මේ කියාගෙන යන විදිහට අහක ඔක්කොම කට්ටියන්ට තේරෙනවා සෝඩියම් ක්ලෝරින් එකතු වුණාම සෝඩියම් ක්ලෝරයිඩ් හැදෙන හැටි. ඒ විදිහට ජාති ද්‍රවණ හැදෙන හැටි අහන ඔක්කොටම තේරෙනවානේ. එන ඔක්කොම ලහන සෝතාපන්න වෙනවා. දැන් බුදුරන් වහන්සේ පින්වතුන් අහලා ඇති සුපබුද්ධ කුෂ්ඨ කියලා කුෂ්ඨ රෝගියෙකුට ධර්ම දේශනා කරා. හතර මංහන්දියේ. ඒ බණ අහන්න එතෙන් එන්න ඇති මහා යමතිවරු, සිටුවරු, ධනවත් උගත් ඔක්කොම හැටි. නමුත් කවුද අවබෝධ කරේ? අර කුෂ්ඨ රෝගියා. කවුරු ආවත් කිසි කෙනෙක් අවබෝධ කරේ නැහැ. ඉතින් එහෙනම් කුෂ්ඨ රෝගියට තේරෙන විදිහට මේ කීප බණ බුදුරන් වහන්සේ කියන බණ අර උගත්යයි සම්මත ධනවත්යයි සම්මත මහා එමතුරුයි සම්මත යාලා හිනා ඊට ප්‍රවහින්න දකින්න දෙපේ නේද ඒ කට්ටිය නම් ඊට තොදා හිරින් දකින්න ඕනේ නමුත් යාලතුලේ හැකියාව නැහැ ඒ හැකියාව තිබ්බේ කාටද අර කුෂ්ඨ රෝගියා තුල එයා ධර්මයේ දැක්කා දැන් පින්වතුනි අපි සෝඩියම් ක්ලෝරින් එකතු කරනාම සෝඩියම් ක්ලෝරයිඩ් හැදෙන න්‍යාය දන්නයි ඉන්නවනේ අන්නේ දන්නයි මේ ධර්මයේ ලස්සනට ගැලපෙනවා ඒක නේද? එයාලගේ හාමුව ඒක. එයාලගේ කෝණේ ඒක. හිතනම අවබෝධ වුණා කියලා. නමුත් බුදුරණවහන්සේ කාලේ අර කුෂ්ඨ රෝගියාට බණ කියන වෙලේ ඕනතර උගත්තු ධනවත් ඉන්නේ නැති කිසි කෙනෙක් ධර්මයට ආවේ නැහැ. දැක්කේ නැහැ. ඇයි ඒ හැකියාව තිබ්බේ නැහැ?
එහෙනම් පින්වතුනි මේක මේ එක බණපදයක් ඇහුවා කියලා අපට අවබෝධ වෙන්නේ නැහැ. අද නෙయ్య පුද්ගලියෝ ඉන්නේ. අපි අපට සමාහලවනේ ධර්මය අවබෝධ කරගන්න මෛත්‍රී බුදුන් ළඟට යන්න වෙයි දන්නේ නැහැ. අපට කියන්න බෑ. හැබැයි මෛත්‍රී බුදුන් ළඟට යන්නේ අපි පතලා නෙමෙයි. මෛත්‍රී බුදුන් ළඟට හරි ගිහිල්ලා අවබෝධ කරගන්නේ මේ ප්‍රතිපදාව කොළොත්. මේ ප්‍රතිපදාව ඉලක්කයට යමු කරොත් එයා මේ ජීවිතේ ඉන්නත් පුළුවන්, ඊළඟ ජීවිතේ ඉන්නත් පුළුවන්, තව අත පහකින් ඉන්නත් පුළුවන්, 10කින් ඉන්නත් පුළුවන්. අපට කියන්න බෑ කවදා අවබෝධ කරන්නේ කියලා. ප්‍රතිපදාව හරියට කළොත් එයා අනිවාර්යෙන් අවබෝධ කරනවා. එයා අනිවාර්යෙන් ධර්ම දකිනවා. ප්‍රතිපදාව හරියට කරන්නේ නැතුනොත් එහෙම එයා යන්නේ ආපස්සටමයි. ඒක නිසා පින්වතුනි හොඳට මතක තියාගන්න බුදුරජාණන් වහන්සේ වදාළ මේ උතුම් ධර්මය අපේ ජීවිතයට අපි ගලප ගන්නට ඕනේ. මේ ධර්මයේ අපි අපේ ජීවිතේට ගලපගත්තේ නැතිනම් අපි වෙන දෙයක් අපේ ජීවිතේට ගන්න උත්සාහ කරොත් ධර්මයේ නාමයෙන් ඉන්න දෙයක් අපි ධර්මයයි කියලා හිතුවොත් එහෙම අපි සියලු දෙනාම පින්වතුනි දුකටියට යනවා. ඒ කියන්නේ අපි ධර්මයට සමහල්ලාවට ගරහනවා. මේ ලෝකයේ පින්වතුනි බුදු කෙනෙකුගේ දහම් පදයක් ඇහෙනවා කියන එක ඉතාම කලාතුරකින් වෙන්නේ. මේ පින්වතුන් අහලා ඇති දහම් තුර හැදෙතුමා බණ පදයක් අහන්න හදක මත හැරියා. ඊළඟට ජීවිත හැරියා. හද බණ පදයක් අහන්න. එච්චරට බණ පදයක් අහන්න ලැබෙන එක කලාතුරකින් ලැබෙන දෙයක්. අපි මේ ධර්මයේද ගැරහුවොත් මේ ධර්මයට අපි නිගා කරොත් මේ ධර්මය නැතුව අපි අපට තේරෙන වැල්වට අරන් ඔස්සේ යන්න ගියොත් මේ ලෝකයේ තාක්ෂණයේ දියුණු විද්‍යාව දියුණු වීමත් එක්ක අපට ගැළපෙන විදිහට ධර්මය කියන්න ගියොත් අපි පද ගැලවිල්ලකට පද ගැට ගැහිල්ලකට මේ අර්ථ විකෘති කරන්න ගියොත් එහෙම අපි ධර්මයට පයින් ගහලා අපට කවදාවත් ආයි ධර්මයේ නොහැසෙන මට්ටමකට යනවා. විශාල අකුසලයක් අපි රැස් කරගන්නවා ධර්මයේ ඉගෙන ගන්න කියලා ගිහිල්ලා හරියට ධර්මයේ ඉගෙන ගත්තේ නැත්තම්. ඒක නිසා පින්වතුනි හොඳට මතක තියාගන්න හොඳ අදිෂ්ඨාන කැටි කරගන්න කවුරුවත් කියන දේ නෙමෙයි අහන්න ඕනත් බුදුරණවහන්සේගේ ධර්මය අපි ඉගෙන ගන්න ඕනේ. දැන් මේ මම කියලා කියන දේ අතහැරලා ගන්න. හැබැයි මම කියන දේ තුන ඔයාලා ගන්න එක දෙයක්. මම ඔයාලට පුළ පුනා කියන දෙයක් තියෙනවා. මොකද්ද? බුදුරජාණන් වහන්සේගේ ධර්මය ඉගෙන ගන්න කියලා. බුදු මම කියන දේ නෙමෙයි. මම මොන විදිහට මම එක එක උපමා දියලා එක එක දේවල් කියනවා. ඒව ගන්න එපා. ඒ වගේ නෝවල එක දෙයක් ගන්න. ඒ මොකද්ද? බුදුරජාණන් වහන්සේගේ ධර්මය ඉගෙන ගන්න ඕනේ කියලා. අන්නේ ධර්මය ඉගෙන ගත්තොත් විතරයි කෙනෙකුට මේ දුකින් නිදහස් වෙන්න පුළුවන්කමක් ලැබෙන්නේ. මොකද ඒ ධර්මය තුළ විතරයි පින්වතුනි කියලා දෙන්නේ. ඒ ධර්මය තුළ විතරයි අපට ඕන විදියට ප්‍රඥාව වැඩෙන ප්‍රතිපදාව තියෙන්නේ. ඒක තේරුම් ගන්න පුළුවන්කම තියෙන්නේ නුවණ තියෙන කෙනාට විතරයි. ඉතින් ඒක නිසා මේ පින්වත් සියලු දෙනාටම මේ උතුම් ධර්ම දේශනාව මේ දහම් කාරණා විග්‍රහ කිරීල්ල තමන්ගේ ජීවිතයේ සත්‍ය අවබෝධය කරා යන්න, තමන්ගේ ජීවිතයේ ධර්මය අත්දකින්නට නිවිසනසෙන්නට මේ උපකාරයක්ම කරගන්නවා කියලා අදිෂ්ඨානයක් ඇති කරගන්නවා. හොඳයි පින්වතුනි, අද මේ පින්වතුන්ගේ ජීවිතවලට වටිනා කියන පිනක් වගේම වටිනා කියන අවස්ථාවක් උදා වුණේ. මේ පින්වතුන්ට මේ ධර්ම දේශනාව අහනකොට හිතුණා නම් තමන්ගේ ජීවිතයේ සැබෑ ප්‍රශ්නයක් තියෙන බව, තමන්ට මේ ප්‍රශ්නෙට උත්තරයක් හොයන්න ඕන බව, තමන්ට මේ ප්‍රශ්නේ නිදහස් වෙන්න ඕන බව, ඒකට තියෙන එකම පිළිසරණ බුදුරණවහන්සේගේ ධර්මය විතරක් බව, ඒ බුදුරණවහන්සේගේ ධර්මය ඉගෙන ගත යුතු බව, වෙන අනම්මනම් දේවල් නැතුව ඒ ධර්මය ඉගෙන ගත යුතු බව, ඒ ධර්මයේ තේරුම ගැනීම පිණිස කල්යාණ මිත්‍රයන් ඇසුරු කළ යුතු බව, මෙන්න මේක තේරුණා නම් ඒක තමයි මේ ධර්මය තුළින් ගත යුතු එකම කාරණාව. ඉතින් ඒක නිසා මේ පින්වත් පිරිස මේ ධර්ම දේශනාව තුළින් එය ඇති කරගන්න උත්සාහ කරන්න. ඉතින් අද දවසේදී මේ රැස් කරගන්න යදෙන මේ සියලු පුණ්‍ය ධර්මයන් ඵලයෙන් අනුමෝදන් කරන්න පින්කමති සිරු දෙවියන්ට, අල්පේ සාක්‍ය මහේ සාක්‍ය පින්කමති සිරු දෙවියෝ පින් අනුමෝදන් වෙත්වා, දෙවියන්ගේ ආයුෂ්‍ය වර්ණේ සැපේ බලය ප්‍රඥා වැඩිත්වා, දෙවියන්ගේ ධාර්මික ආරක්ෂාව රකවන්න පින් උතුම් සලසත්වා, සිරු දෙවියෝ උතුම් නිවන් සැනසෙත්වා කියලා සාදු කියලා ප්‍රාර්ථනා. රැස්කර ගන්නට දෙන සීල පුණ්‍ය ධර්මයන් මේ පින්වතුන් නමින් මියගිය සීල මලගේ ඥාතින අනුමෝදන් කරන අනුමෝදන් ඉත්වා, ඒ ඥාතින්ගේ පරලෝක ජීවිතත් සුඛී සුපත් භාවයට පත්වෙත්වා කියලා සාදු කියලා පින්වතුන් ආශිර්වාද කරනවා.
විශේෂයෙන් මේ රැස් කර ගන්නට දෙන සීල පුණ්‍ය ධර්මයන් අපවත් විවදාල අති පූජනීය කටකරුණ ඥානানন্দ මහා ස්වාමීන් වහන්සේ අනුමෝදන් වෙත්වා. ඒ වගේම දරණාගම කුසල ධම්මනායක ස්වාමීන් වහන්සේ අනුමෝදන් වෙත්වා. නිවනින් සැනසෙන්න මේ සීල පින් උපකාරයක්ම වෙත්වා කසාරා. රැස් කර ගන්නට දෙන සීල පුණ්‍ය ධර්මයන් ඔබ සීල් දනාට අනුමෝදන් වෙත්වා. ඒ වගේම විශේෂයෙන් මේ රැස් කරගත සීල පින් මගේ ගුරු දේවයන් වහන්සේ ඇතුළු මේ ශාසනීය රකින්නාව මේ ධර්මයේ හැසිරෙන්න මහන්සි ගන්නා වූ සියලුම සංඝරත්නයන්ට අනුමෝදන් වෙත්වා. තුනුරුවන් ගණන්ත ආශිර්වාද දෙවියන්ගේ ධාර්මික ආරක්ෂාවක් වර්ණ සැලසෙත්වා. ගෞතම ශාසනය උතුම් දහමින් සැනසෙන්න මේ සියලු පින් උපකාරයක් වෙත්වා කියලා සාදු කියලා පින්නා. රැස් කරගත සියලු පුණ්‍ය ධර්මයන් ඔබ සියලු දෙනාට අනුමෝදන් වේවා. තුනුරුවන් ගණන්ත ආශිර්වාදේ දෙවියන්ගේ ධර්මික ආරක්ෂාවක් වර්ණ සැලසෙත්වා. ගෞතම ශාසනය උතුම් දහමින් සැනසෙන්න මේ සියලු පුණ්‍ය ධර්මයන් උපකාරයක්ම වේවා කියලා සාදු කියලා. උන්ද ආශිර්වාද කරන වන්දනා කරගන්න. අභිවාදන සීලිස නිච්ඡං වද්ධාපචායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩಂತಿ ආයුවන්නෝ සුඛං බලං ආයුරාරෝග්‍ය සම්පත්ති සග්ග සම්පත්ති මේවච අතෝ නිබ්බාන සම්පත්ති මිනාති සමිජ්ජතු සුඛං